නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කුසල් බර මේ මොහොතේදීම නිවන අත්දැකීමට මේ මොහොතේදීම නිවන අත්විඳීමට නිවන තුල සෝතාපට්ටි මාර්ගයේ සෝතාපට්ටි අංග තමා තුලමින් තමා තුලින් අද්දකිමින් නැවත නැවතත් තමන්ගේ දෛනික ජීවිතය සෝතාපට්ටි මාර්ගය තුලම ගත කිරීමට තරම් ප්‍රමාණවත් විර පහළ වී ඇත්තා වූ ඒ සඳහා ප්‍රමාණවත් කුසල් මෝදු වී ඇත්තා වූ ලෝකවාසී සියලු යෝගාවචර පින්නතුනි ලෞතුරා අමාමෑණි අනන්තවත් සම්මා සම්බුදු පියාණන් වහන්සේලා විසින් තමන් වහන්සේලා විසින්ම අවබෝධ කරගනු ලැබුවා වූ තමන් වහන්සේලා විසින්ම ආවර්ජනය කරනු ලැබුවා වූ තමන් වහන්සේලා විසින්ම මීට පෙර බුදු පියාණන් වහන්සේලාත් අවබෝධ කරගනු ලැබුවේ මෙවන් වූ ධර්මයක් බව තමා සැකයකින් තොරව විචිකිච්ඡාවකින් තොරව නැවත නැවත තහවුරු කර ගැනීම තුළින් මේ ලෝකයාට දේශනා කර වදාරනු ලැබුවා වූ මේ සංසාරයේවත් මේ ගෝර කතරේ ඉමක් කොනක් නුදුටු මුලක් මැදක් අගක් නුදුටු මේ දුක්ඛන්දරාවේ අවසානයක් සන්තුහන් කරන්න නම් ඒ සඳහා යා යුතු මාර්ගය ඒකායන මාර්ගය සතර සතිපට්ඨානේ බවට තමන්ටම තමන්ගේ අත්දැකීම් හරහා තොරතුරු සහවුරු කරගෙන තිබෙනා වූ පින්නදුන් තමයි මේ මොහොත මේ උදා කරගෙන තියෙන්නේ. කොහොමද මේක මම දැනගත්? කොහොමද මේක මම මේ මොහොතේ දැනගත්? ඔන්න ආව තවත් එක. ඔන්න ආව තවත් එක. මේ මොහොතේ කොහොමද මම මේක දැනගත්තේ? දැන් මෙන්න තමා තුලින් දැනගත්තද? එහෙම නැත්නම් මේ අතුගගා හිටපු ඉදලේ තිබිලා එතනින් දැනගත්තද? එහෙම නැත්නම් අතුගාපු කුණු ගොඩේ තිබිලා එතනින් දැනගත්තද? එහෙම නැත්නම් පාරේන වෙලාවේදී ඒ කඩේ ළඟ තිබිලා එතනින් දැනගත්තද? එහෙම නැත්නම් මම ඉන්න වෙලාවේ පාරේ බෝඩ් එකක ගහලා තිබ්බද? අද මාළු වෙනවා අපේ ගෙදර, මාළු කන්න පුළුවන් අද නම් කියලා. අන්න දැන් මාළු කන්න මේ අවශ්‍යතාවයක් ඇති වෙලා මාළු කන්න බලාගෙන ඇවිල්ලා මාළු කන්න කුස්සියට ගිහිල්ලා කොහොමාරි කමන්නේ මොන ප්‍රශ්න තිබුණත් දැන් මෙන්න මේ ටික දැනගත්තේ කොහොමද? දැන් තේරෙනවා නම් මේක පින්නතුනි තවත් බණ අහන්න ඕනේ. තවත් බණ අහන්න ඕනේ. හැබැයි ඉතින් තීරණ දීලා අහන්න අත උස්සන්න කියලා කියන්නම් පුළුවන්. හැබැයි ඉතින් ඒකත් උස්සුවද නැද්ද කියලාත් ආයි කියන්න පුළුවන්. මේක තීරුණාද? එක්කේ කුට තීරුණේ නෑ. එක්කේ කුට තීරුණේ නෑ. මේ වෙලාවෙම මේක අහගෙන ඉන්න ගාන නම් සිය ගානක් වෙන්න පුළුවන්. හැබැයි එක්කෙනෙකුටවත් මොකද්ද මේ කිව්වේ කියන්නේ යන්නේ කියලා තේරුණේ නැහැ. හැබැයි නොතේරුණාට දැනගත්තේ නැත්. නොතේරුණාට දැනගත්. දැනගත්තා. හැබැයි මොකද්ද නොතේරුණේ? දැනගත්තේ කොහොමද කියලායි නොතේරුණේ. දැනගත්තේ කොහොමද කියලායි නොතේරුණේ. ඔන්න ඕකට තමයි දැන් කියන්නේ මොකද්ද? මෙන්න මේ යෝනිසෝ මනසිකාය. යෝනිසෝ මනසිකාය. මොකද්ද මේ වෙලාවේ සිදු වුණා වූ මානසිකාරය? මොකද්ද මේ වෙලාවේ සිදු වුණා වූ මානසිකාරය?
අන්න ඒ මානසිකාරයෙන් තමන් මෙන්න මේ ටික හොයාගෙන මේ කුස්සියේ නැත්තම් මේ පැන්ට්‍රියේ නැත්තම් කෑම කාමරේ ඕන එකක් දාගන්න ඕන නමක් දාගෙන එතෙන්ට ආවේ තමන් මෙන්න මේ අපේක්ෂාවෙන්ද මේ බලාපොරොත්තුෙන්ද කොයි මොහොතද මේ බලාපොරොත්තුව ඇති වුනේ කොහොමද මේක සිද්ධ වුනේ අන්න මේකේ මේ ක්‍රියාවලියේ මුල ආරම්භය අහු වුණා නම් පින්නදුනි අන්න එයා සංසාරෙන් එතර වුණා අන්න එයා සංසාරෙන් එතර වුණා අන්න ඒ තැනත්තාට කියනවා කවුද ආර්ය ශ්‍රාවකය ආර්ය ශ්‍රාවකය ශ්‍රාවකය කියන්නේ අහන කෙනානි ආර්ය භාෂාව අහන කෙන ආර්ය භාෂාව ඇහෙන උත්තමය ආර්ය ශ්‍රාවකය සංසාරින් ඈතර වෙච්ච බව දැනගන්න උත්තමය එහෙනම් මේ අය අතරත් එහිම අය ඉන්න පුළුවන් මේ අය අතරත් මේ පින්නතුන් අතරත් එහෙම අය ඉන්න පුළුවන් ඔන්න ඕක තමයි මේ තේරුම් ගන්න අපහසුම කොටස මේක තේරුම් ගන්න අපහසු වුණාට මේ බණ ඇහෙන පින්නතුන්ට මේ වන විට මේක තේරිලා තියෙනවා පින්නතුනි හැබැයි මෙන්න මේකේ ගැඹුරු කොටසට බැස ගන්න තවම Tamanට ඡන්දය පහළ වෙලා නැහැ ගැඹුරු කොටසට බැස ගන්න තවම Tamanට ඡන්දය එහෙම නැත්නම් කැමැත්ත පහළ වෙලා නැහැ මොකද හේතුව දැන් මෙන්න මේක දැනගත්තේ කොහොමද කියලා නොදැනගත්තට මෙන්න මේක දැනගත්තු බව දන්නවා මෙයයි මේ පින්නතුන් දන්නවා මේක මම දැනගත්තා දැනගත්තු බව දන්නේ නැති නොදැනුවත්කම තමයි තියෙන්නේ ඔන්න ඕක තමයි අවිද්‍යාව ඕක තමයි අවිද්‍යාව කාටද තේරෙන්නේ කාටද තේරෙන්නේ කාටද තේරෙන්නේ මොකද්ද අවිද්‍යාව කියන්නේ මොකද්ද අවිද්‍යාව කියන්නේ ඇයි අවිද්‍යාව කියන්නේ ඇයි අවිද්‍යාව කියන්නේ කොහොමද අවිද්‍යාව අවබෝධ කරගන්නේ කොහොමද අවිද්‍යාව අවබෝධ කරගන්නේ ඇයි අවිද්‍යාව අවබෝධ කරගත්තේ ඔන්න දැන් ප්‍රශ්න පත්‍රේ කලින්නම් 5යි තිබුණේ දැන් 50ක් හදාගන්න පුළුවන් මෙයයි. අවිද්‍යාවට අදාළව ප්‍රශ්න පත්‍රේ 5යි තිබුණේ දැන් 50ක් හදාගන්න පුළුවන් ඕන. තවත් කෙනෙකුට තවත් ටිකක් මහන්සි වුණොදින් 500ක් හදාගන්න පුළුවන් අවිද්‍යාවට අදාළ ප්‍රශ්න. අවිද්‍යාවට අදාළ ප්‍රශ්න. අවිද්‍යාපච්චයා සංස්කාර අවිද්‍යාපච්චා සංස්කාර එනම් උන්නෝය සංස්කාර ලෝකේ සංස්කරණය සංස්කාරයේ සංස්කරණය කරන ආකාරය අත්නොදැකීමයි සංසාරයෙන් එතර වෙන්න බැරි වුණේ අනන්තවත් බුදුවරු ඉස්සරහා පින්නතු අනන්තවත් බුදුවරු ඉස්සරහා මේ හිටියේ නෑයි කියන එක නම් බොරුවක් නෙමෙයි දැන් මේ බණ ඇහෙන අයට ඒකනම් තේරෙනවා ඒකනම් තේරෙනවා අන්න ඒකට තමයි හොඳම උදාහරණය මේ පින්නදුන්න මේ දින දෙක තුනකට කලින් නැවත වරක් ඔන්න වෙළඳැන්වීමක් එනවා නැවත වරක් වෙළඳැන්වීමක් එනවා ප්‍රවෘත්ති අවසානයි දැන් ඔන්න එනවා වෙළඳැන්වීම මොකද්ද වෙළඳැන්වීම අර නෝන කෙනෙක් දුන්නා වූයේ කමටහනි තිබෙන්නා වූ తත්වය මෙන්න මේ තරම් අත්දැකීමක් තියෙන අත්දැකීම් ලැබලා අත්දැකීම් පිළිබඳව සැකයකින් තොරව ඒකේ තොරතුරු නැවත නැවත සනාථ කරන ඒ නෝණ ඒ සියල්ල අවසානයේ තවමත් නෝණට නිවන් දැකීමේ අරමුණක් නැහැ නේද කියලා ඇහුවම මේ අපායෙන් ඈතර වෙන පමණයි නේද කියලා එනෝන ප්‍රකාශ කරපුවම ඔව් කියලා උත්තරේ දෙනවා ඔව් නිවනට යාම සංසාරයෙන් ඈතරීමේ අරමුණ නැහැ නේද කියලා හමු
ඔව් කියලා කියලා හැබැයි කියනවා. ඒ උනාට ස්වාමීන් වහන්සේ අභ්‍යන්තරේ නම් ඇතුලේ නම් කියනවා ආයිනම් උපදින්න බෑයි කියන. ආයිනම් උපදින්න බෑයි කියන. දැන් මෙන්න මේ පුංචි කොටස මේ අය ඊයේ ඉඳලා අහන්නව YouTube එක හරහා. කොයි මේකේ ලොකු කොටස මාට අහන්න බැරි වුණ නැත්තේ ඇහුවට හැබැයි මේකේ තිබෙන්නව මේ වගේ තැන් වලට මේ අයගේ අවධානය යන්නේ නැහැ. මොකද මේකේ තිබෙන්නව ධර්මයේ කොතනද කියන එක මෙයාට හොයාගන්න බැරි නිසා තමයි බන අහන්න අහන්න පටලැවි. ඔක්කොම කුපුර වගෙන යන තරම් සද්දින් ඇහුණා. මේ මම හිතන භාවනාව නාස්තුව මට බයයි හරි අමුත්තක් මම ඒක හිමන් භාවනාව නැවැත්තුවා. ඊට පස්සේ වචනයක් ඇහුණා ඊට පස්සේ පිපිරෙන වගේ හරිම හයියෙන්. දැන් තමන් මීට පෙර අහලා නැති වචන මේ සද්දයක්. ඔව්. අහලා නැහැ. ඒක නමක් මං හිතන්නේ. ඒක හරි හයියෙන්. එකපාරයි හරියටම කරන්න ගන්නවාද නැත්නම් මම නිකන් ඔය වැඩ කරන ගමන් යොන්තෝ මනසකාරේ නම සමහරවිට ගමනක මාව එක දවසක් මම යොන්තෝ මනසකාරේ කරන මාව තක්ුණා වගේ. ඒ කියන්නේ එක තැන මුකුත් නෑ වගේ. ඒ කියන්නේ මුකුත් නැතුව මම හිටියා. ඔව්. එහෙම ඒ වගේ කියලා. එම භාවනා කල්ලිල එකපාර චේතනාවක් ආවත් එමේ ඔක්කොම දාලා ගිහිල්ලා සූරත් දාගෙන ඔය හරි ආරණ්‍ය යන ඕනයි කියලා මොකද වෙන්නේ? එමේක කාවත් එම් බැරලා භාවනා කරේ චේතනාව? ඒකට බයයි. ඒකට බයයි. බබා පොඩි නිසා බයක් තියෙනවනේ. ඔය දේවතාවෝ දැන් තියෙන තොරතුරු නම් ගොඩක් තියෙනවනේ. අපි තව දවසක ආපහු කමෙන්ට් එකක් ගන්න ඉදිරියට වෙන බලන්න. සගතය කරන්නේ දැන් ඔකට අතිරේකෝ කියන්නේ දැන් නැහැ. ධර්මතා ඉදිරියපත් වෙලා තියෙනවා. ඉතින් ධර්මතා අවබෝධ කරගන්න එක පාටම පුළුවන් වෙන්නේ නැහැ. මොකද පුළුවන් වෙන්නේ මට්ටමට තමන්ගේ ඡන්දය ඇති වෙන්නත් එපාය. තාම ඡන්දයක් ඇති වෙලා නැහැ. ඒක සවන්වස් එක එක ප්‍රතිවිලි ගැනීම ප්‍රශ්න ඇහුවේ. තාම ඊ පැත්තට ඡන්දයක් ඇති වෙලා නැහැ. ඒ නිසා ඒ ඡන්දයක් ඇති වුණා නම් මෙලාට ඔය කියන කතන්දර නැහැ නෝන ඉල්ල ගිහිල්ලා. ඉතින් හේතුඵල සකස් වෙන්න ඕනේ. ඉතින් ඒ කාලේ යනකොට හරියාවි. අරමුණක් තාම නිවන් දැකීමේ අරමුණක් කියන එකක් නැහැ නෝනට. සතර අපාගත වෙන්න බෑ කියන අදහසක් තියෙනවා. ඔව් ඒක ඔය සතර හැබැයි තියෙනවා සමහරවිට කොහොමරි ආයිනම් ඉපදෙන්න බෑ කියන එක යටිදී තියෙනවා. ඉපදෙන්න බෑ කියන්නේ දැන් කියන්නේ කලින් කියන්නේ. ඔව්. දැන් හස්බන්ඩ් ඒක අපි දෙන්නගේ මොළුවේ තියෙනවා. ඉතින් ඒ හින්දා අර වැඩිය කොහෙටවත් ගිහින්න බණ අහන්න භාවනා කරන්නේ ඒ පොඩි බයක් තියෙනවා. දාල යන්න වෙයි කියලා. කොමාරණෝනේ ද ඔය කියන කරුණ ඒවා අතිරිකතුරු දැන් එන්නේ නේවා. ඒකෝට ඔය தත්වය තුල තමන්ට බයක් වෙන දෙයක් නැහැ. ඔය සද්ද ඇයි තව තව දේවල් ඇහෙවි. ඒවා එකකත් බයක් වෙන දෙයක් නැහැ. ඒලවට බයක් ආවති දුව කරපු වැඩේ නෝ. ඒ වෙලාවට නැගිලා පැත්තට වෙන්න. ඉතින් බයක් වෙන්නේ නැතුව ඒක ඒක හිටියනම් හැබැයි එතන කාගෙන විනාඩියක් ඉවසුවා නම් සමහරවිට එතනම සංසාරේ ඉතුරු වෙන්නත් පුළුවන්. බය කියන්නේ ඔක තමයි බුදුහාම දේශනා ගන්න මේ පු탁ඥයන් නොබිය වියුතු තන බිය වෙනවා කියලා. බිය වියුතු තන බිය වෙන්නේ නැහැ. නොබිය වියුතු තන බිය වෙන්නේ කියලා තමයි බුදුහාම දේශනා ගන්න හැමතැනම සුත්තරවල. ඉතින් ඒක තමයි ඒක නූට උණු පුරු තත්වේට. ඉතින් එතනින් තමයි සංසාර ගමන අනිත් පැත්ත හැරෙන්නේ. කාටවත් මේ කරන්න පුළුවන් එකක් නෙමෙයි. මේ දවිනාංශයේ පෞද්ගලික අධ්‍යක්ෂ දේවල් උතුන ගොඩක් වුණා නත් දැකලා දිනව කියන විදිහට. ඉතින් ඒ කොහොමුණාද කියලා මම දන්නේ නැහැ. මේ ආන්දර එකක දෙලුවට ආවේ නැහැ. අරේ ඉන්න මෙයා ඉන්නවා කියලා. ඉවෙන්නේ දවසින් දවසේ ලීලාව නිසා වෙනුකුත් උනේ නැහැ. ඉතරයි උනේ. ආයමත් අහන්නේ නැහැ. අහන්නේ කිදී නැහැ මේ ලෝකේ. මොකෙක්වත්ම. ඉතින් ඒක තමන් තුලම සිද්ධ වුණා නිසා වෙන කොහෙ සිද්ධ උනේ නැහැ. ආයම බණක් ඇව්වේ නැහැ. බණහල දිනුනේත් නැහැ. බණහන් තැනක් හම්බුනේත් නැහැ. පොත පොතක් හම්බුනේත් නැහැ. ඔය පිසු හාමුදුරුවන්ගේ පොත්පත්ටිය තමයි කිව්වේ. ඉතින් මේ කොමාරි ඒ වෙච්ච දේ සිද්ධ උනේ. ඒ නෝනාගේ එක වෙලා තිනවා. ඉතින් බණහල දින ප්‍රාන්ත එක බැලුවම දැල්ල තින්න දේවල් ඉතින් ගොඩක් වැඩිනේ. ඒක නිසා ඕක දැන් තමන් අනවශ්‍ය විදියට ඕක උළුවට ගන්න යන්නේ නැත්පා. හඳානි මෙහෙම කුවා දැන් මේ හාමුදුරුත් මෙහෙම කුවයි. මේක මෙහෙම වෙයි ළමයා මෙයා වෙයි ඔක්කොම දාලා යන්නේ කියලා. ඒවකක බලන්නේ දැනුණා. ඒවකක
නවත්තන් දෙන්නේ අපිට ඔය වගේ දරුවෝ අනන්ත සංඛ්‍යාවක් දාලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම නෝනවත් අනන්ත සංඛ්‍යාවක් අම්මලා තාත්තලා සමෝපියෝ සහෝදරයෝ ස්වාම පුරුෂයෝ දරුවෝ දාලා ගිහිල්ලා තියෙන අනන්ත සංඛ්‍යාවක් දාලා තමයි නෝන තනි කළ තියෙන්නේ. නෝන යන වෙලාවට කවුරුත් සෙනන් බෑ සිද්ධාර්ථ කුමාරේ කව කරේ තියෙන්නේ නෑනේ. උපන් දවසේනේ ගියේ නෝන කියන මාස ගානක් අවුරුදු ගානක් කරනවා කියලා නෝන කියන්නේ. ඒ නිසා ඔය එකක්වත් කලින් සැලසුම් කරන දේවල් නෙමෙයි. ඒවා වෙන්නේ ඇරලා ඒවා ගැන මිනී කරන්න යන්න එපා. ඒතකොට තමයි ගැටු කුල යනවා. ඒවා මහත්යත්යයි මමත්යයි කියලා ඒවා. මහත්යන්නත් පුළුවන් නෝන යන්නත් පුළුවන් දෙන්න උණු වෙන්නත් පුළුවන්. දෙන්නම යන වෙන්නත් පුළුවන්. ඒ දෙන්නව නැතුව දරුවෝ නැතුව ඉන්නත් පුළුවන්. ඒ හතව විනාඩියකින් දෙකින් මැරලාද කියලා නෝන දන්නේ නැහැ නේ. මේ වෙලාවත් මැරලාද කියලා දන්නේ නැහැ නේ. එහෙම ලෝකෙ තියෙන්නේ. ඒ නිසා ඒකට බය වෙනවා දැන් පොඩි කැමරලා කියලා මේ හඳුරු කියලා. ඒක නිසා ඒවා නෝන කොහෙ වෙනවද කියලා අපි දන්නේ නැහැ එකක්වත්. එදා අපි හිතන දේවල් නෙමෙයි ලෝකේ කියන්නේ ලෝකේ යන ඊට වඩා හත්පසින් වෙනස් එකක්. ඒක තමයි කවුරුත් නොකියව අධ්‍යක්ෂකම ලැබලා තිනවා. ලොකු අධ්‍යක්ෂකම් ටිකක් තියෙනවා ප්‍රයෝජනවත් වෙන ලෝකයට තමයි. ඒ නිසා දැන්ට නැවතරක් භාවනා කළා. ආයි පාරක් සාකච්ඡාවකට සම්බන්ධ වෙන්න කියලා තමයි කියන්න දෙන්නේ. ඊට අමතරව මේ ඔය කියපු එකක්වත් පිළිබඳව ඕනවට වඩා ගණන් ගන්න එන්න එපා. එකක්වත් මේ විදිහ එක දිහ දෙපාර දැකලා තිනවා තමයි. ඒකෙන් සද්දාරෝම මොනවාරි එකම එක දෙපාර දැකලා තිනවා. එකම එක දෙපාරක් දකින්න හම්බ වෙන්නේ නැහැ. ආයි දකින්න හම්බ වෙන අලුත් එකක්. ඒලාට ආයි බය වෙනවා. ආයි තින් ආයි නැකිල යනවා. ඒ වගේ තමයි. එහෙම යනකොට එක වෙලාවකදී නතර නැකිල නැකිල නොවන වෙලාවක් ඒවි. අන්න එතකොට පය දෙකක් තුනක් ඉඳලා එතකොට වැඩි ඉවර වෙයි. එතකන් කරගෙන යන්න කියලා තමයි දැන් කියන්නේ. පැහැදිලි? එහෙමයි. හොඳයි නං. ධර්මයේ කියලා මෙන්න මේකයි මේකේ කිව්වේ ඒක ඒ සාකච්ඡා කරන වෙලාවෙත් සමාධිය සමාධි පින්නදුන්න මේකේ තියෙන නොකිය වෙන බණක් තියෙනවා නොකිය වෙච්ච බණක් තියෙනවා අන්න ඒක පුළුවන් නම් හොයාගන්න කියලා ඔන්න එක පොයින්ට් එකක් ඔන්න මේ මොහොතේ අලුත් බණක් කියවුන දැන් කවුද කියන්නේ මේක ධර්මයයි කියලා අන්න පින්නදුනි ඡන්දය නැති තැන ඡන්දය නැති තැන 이르දිපාද සකස් නොවෙච්ච තැන සතර ඉරිදීපාද නොවැඩුණු තැන. එහෙනම් සත්‍තිස් පාක්ෂික බෝධි සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මතා නොවැඩුණු තැන. එහෙනම් මෙන්න මේ බණ අහලා භාවනා කළා මේ කමඨං අහන්න එන හැම කෙනෙකෙම මේ ස්වාමින් වහන්සේ අහන්නා වූ සරල එකම ප්‍රශ්නය. මේ අය දන්නව එක කටපාඩම් කරගෙන තමයි එන්නේ ඒකට උත්තර දෙන්න බලාගෙන තමයි එන්නේ කියලා සමහර අයගේ කමටහනේදිත් කියනවා. සමහර අය දැන් කීප දෙනෙක් කියලා දෙනවා ස්වාමින්වහන්සේගේ මේ වෙලාවේ මම දන්නවා භාවනා විවරම ස්වාමින්වහන්සේ අහනවා දැන් මොකක්ද අවබෝධ වුනේ කියලා. දැන් මොකද්ද මම මේකට දෙන උත්තරය කියලා භාවනාවේදීම ඒ උත්තරෙත් හොයනවා. ඒ උත්තරේ හොයාගෙන ඇවිල්ලා තමයි කමටහන දෙන්නේ සමල්ලාට කමටහන දෙනකොට දවස් ගානකුත් පහු වෙලා. දවස් ගානකුත් පහු වෙලා කමටහන දෙනවා මොකද කමටහන දෙන්නේ දැන් ස්කයිප් කරා ස්කයිප් කරා ගුවත් අපි සමල්ලාට සෙනසුරාදා භාවනා කරලා තින්නේ බදාද වෙන්න. දවස් 3ක් 4ක් වෙන්න. බ්‍රාස්පෙන්ද වෙන්න. ඊටත් කලින් වෙන්න. හැබැයි ඒකම තමයි ආයි බලන්නේ මොකද අත්දැකීමක් කියලා එක තියාගෙන එකතු කරගෙන නැවත නැවතත් භාවනා කරනවා නැවත නැවතත් භාවනා කළා අන්න අරක තමයි බලන්නේ අන්න අර මාළු කන්න මේසෙ ළඟට ගිහිල්ලා මේසෙ උඩ මාළු හෙව්ව එකයි මෙන්න මේ භාවනාවේ අත්දැකීමයි දැන් බලන්න කොහොමද ගැලපෙන්නේ කියලා කොහොමද ගැලපෙන්නේ කියලා ඔන්න ඇති උනේ ඡන්දේ මොකටද ඇති උනේ ඡන්දය කෑමට නෙමෙයි ඡන්දය තුනේ මොකටද මාළු කෑමට මාළු කෑමට මාළු කෑමට ඡන්දය තුනේ එහෙනම් මේසෙ ළඟට ගියේ කන්න නෙමෙයි මේසෙ ළඟට ගියේ මොකටද මාළු කන්න මාළු කන්න දැන් මේසෙ උඩට ගිහින් මේසෙ ළඟට ගියාම මේසෙ උඩ මොනවද තියෙන්නේ මේසෙ උඩ මොනවද තියෙන්නේ මේසෙ උඩ තියෙන්නේ මොනවද කියලා වැඩක් නෑ මට මට අවශ්‍ය මොකද්ද මට අවශ්‍ය මේසෙ උඩ නැතිදී මොනවද නැත්තේ මාළු වෙයි මේසෙ උඩ මස් තිබුණද මේසෙ උඩ බිත්තර තිබුණද නැත්නම් මේසෙ උඩ වට්ටක්ක තිබුණද
මේසේ උඩ කෙසෙල් ගෙඩි තිබ්බද? මේසේ උඩ කේක් තිබ්බද? මේසේ උඩ පාන් තිබ්බද? මේසේ උඩ ආප්ප තිබ්බද? නැත්නම් හැම්බේකන් තිබ්බද? චීස් තිබ්බද? බටර් තිබ්බද? ජෑම් තිබ්බද? ඌණ එකක් දාලා බලන්න. කැඳ එකක් තිබ්බද? කොළ කැඳ එකක් තිබ්බද? සුප් එකක් තිබ්බද? ෆෘට් සැලඩ් එකක් තිබ්බද? ඇපල් තිබ්බද? ඌණ එකක් දාලා බලන්න. මේසෙ උඩ තිබුණේ පරිප්පු. මේසෙ උඩ තිබුණේ පරිප්පු. මේසෙ උඩ තිබුණේ පරිප්පුයි පානුයි. මේසෙ උඩ තිබුණේ පරිප්පුයි පානුයි. හැබැයි මම දැනගත්තේ නෑ මේසෙ උඩ බත් නැති බව. මම දැනගත්තේ නෑ මේසෙ උඩ ආප්ප නැති බව. මම දැනගත්තේ නෑ මේසෙ උඩ මස් නැති බව. මම දැනගත්තේ නෑ මේසෙ උඩ බිත්තර නැති බව. මම දැනගත්තේ මොකද්ද? මේසේ උඩ නෑ මොනවද? මාළු. මාළු. ඔන්න පින්නතුනි, මෙන්න මේ ටික තවමත් Taman දැකල නැත්තම් අන්න ඒක තමයි අර කියන්නේ මොකද්ද? භාවනාවේ මොකටද මම භාවනා කරන්නේ? සතර අපායේ නිදහස. සතර අපානයි යන්න බෑ. අන්න අර නෝනගේ අත්දැකීම මෙන්න ධර්මතාවය. තවම නිවනට එහෙම චේතනාවක් නැහැ කියලා බය නැතුව කියවෙනවා. බයි පිට පස්සේ කියනවා ඒ වුණාට අභ්‍යන්තරේ හෝ මොකක් හරි වචනයක් වෙලා කියවන එක ප්‍රකට වෙන්නේ නැහැ පින්නදුනි. අහලා බලන්න මේ අය මේ විනාඩි ගානක මෙන්න මේ ටික කොටු වෙලා තියෙනවා මේ අයට තෝරගන්න. ඒකේ මුළු එකම දැනගන්න පුළුවන්. ඊට පස්සේ මුළු එකම කියවල බලන්න, ශ්‍රවණය කළා බලන්න ඒක. ඒක ශ්‍රවණය කළ යුතු ධර්ම දේශනාවක්. මේ බණ ඇහෙන්නා වූ මේ පින්නතු, මේ බණ ඇහෙන්නා වූ මේ පින්නතුන් කියන්නේ භාවනා නොකරපු පින්නතුන් නෙමෙයි පින්නතුන්. භාවනාව සිදු නොවෙච්ච පින්නතුනුත් නෙමෙයි. භාවනා කරා මේ මාළු කන්න බලාගෙන ආව වගේම තමයි. කන්න කැමැත්ත ඇති වුණා. කන්න ඡන්දය ඇති වුණා. හැබැයි ඡන්දය ඇති වුණේ කෑමටම නෙමෙයි, ඡන්දය ඇති වුණේ මාළු කෑමටයි. අන්න ඒ මාළු හොයාගෙන යන මෙන්න මේ අය, එහෙම නැත්නම් මේ මුවෙක් හොයාගෙන යන මේ සිංහයා වගේ තමයි. කුද සිංහයා කෑම කන්නේ තීරේ අදහස ආපු වෙලාවට ඌ වෙන කවුරුවත් හොයන්නේ නෑ. ඌ හොයන්නේ මුවෙක් විතරයි. හරකෙක් හම්බුණාට ඌ මරාගෙන කන්නේ නෑ. ඉළුවෙක් හම්බුණාට මරාගෙන කන්නේ නෑ. ඌරෙක් හම්බුණාට මරාගෙන කන්නේ නෑ. කබරගොයෙක් හම්බුණාට මරාගෙන කන්නේ නෑ. තලගොයෙක් හම්බුණාට, ඉබ්බෙක් හම්බුණාට, වෙන මොනම සතෙක් හම්බුණත් මරාගෙන කන්නේ නෑ. මරාගෙන කන්නේ මුවෙක් හම්බුණා. දුවන්නේ මොකටද? මුවාව හොයාගන්නයි දුවන්නේ. එහෙනම් මුවෙක් හම්බු වෙනකන් දුවන එක තමයි සිංහයාගේ වැඩ. මුවෙක් හම්බ වෙනකන් දුවලා දුවලා අන්න මුවෙක් හම්බුණාමයි කන්. එහෙනම් මේ අය දන්නවා අරකටත්, එහෙනම් මේ තනකොළ ටික හම්බුණාමයි කන්. වෙන ගස් කක යන්නේ නැහැ. හැබැයි පොල් පැලයක් තිබ්බනම් කාවි. කෙසෙල් පැලයක් තිබ්බනම් කාවි. එහෙම නැතුව වෙන වෙන තියෙන සියලුම ගස් කන්නේ නැහැ මේ අය දන්නවනේ අර. එහෙනම් අන්න ඒ තමන්ට ඕන කෑම ටික හොයාගෙන ඉකන්. ඉන මේ බල්ල හොයාගෙන කන්නේ යන්නේ මොනවද? බල්ල යන්නේ අසූචි ටික හොයාගෙන කන්. ඉන හිවල මොනවද හොයාගෙන යන්නේ? අසූචි ටික හොයාගෙන යන්නේ. ඉන මෙන්න මේ මිනිස්යාත්, මේ මනුස්සාත්මේ මොකද්ද මේ හොයාගෙන යන්නේ කන්න? මෙන්න මනුස්සාත්මේ පින්නතුනි, මෙන්න මේ වගේ බණක් යන්තම් වූ ඇහිච්ච තැන ඉඳලම මෙන්න මේ සංසාරයෙන් එතර වීමේ මෙන්න මේ අවශ්‍යතාවයේ පැත්තකින් තියලා බුදුවරයෙක් බණ දේශනා කරේ, බුදුවරයෙක් කරේ මොකද්ද කියන එක පැත්තකින් තියලා. මොකද ඒකට ඕනතරම් බණත් ඇහෙනවා. පဋාණේ කියලා හතර හති පဋාණේ පැත්තකින් ඉඳලා වෙන පဋාණයක් ගැන අභිධර්මයක් කියලා මේ කතන්දරෙකුත් තියෙනවනේ. අන්න ඒ පස්සේ ගිහිල්ලා තියෙන ඕනතරම් අය පහුගිය දවස්වල තොරතුරු වාර්තා වෙනවා. උන්නෝය පဋාණේ පැත්තේ ගියාය.
ඉන්නවා මේ රටවල්. මේ ඇවිල්ලත් මේ කනෝන කෙනෙක් මේ නිව්සීලන්ත කොහෙද කියලා පස්සේ කියවුණා, මම සෝවන් වුණයි කියලා ප්‍රකාශ කරගෙන ගියේ. හැබැයි දැන් වෙනකොට මාස දෙකක් විතර තිස්සේ සද්දබද්ද නැහැ. ආව සහතික අරගෙන එක දවසකින් කමඨාන දීලා මම සෝවන් වුණා, දෙවනි දවසේ කමඨාන දීලා මම සකුර්දාගාමි වුණාද කියලා සහතිකේ ගන්න උත්සාහ කරා. දවස් දෙකක් තුනක් විතර ආව ස්කයිප් ජාලය හරහා. ඊට පස්සේ බලාගෙන හිටියා නෑ මේ උත්තර දෙන අය එක එක ප්‍රශ්න අහනවා. අන්න උනේ දැන් කමටහන් දෙන්නේ නැහැ. දැන් ගිහිල්ලා අන්න අර පට්ටාණේ පස්සේ ඇති මේ වෙලාවේ මේ බණ ඇහිච්ච කවුරු හරි අන්නේ පණිවිඩේ නෝනට දුන්නොදින් ඒ නෝනට තේරෙවි පට්ටාණේ තිබෙන්නා වූ මෙන්න මේ කොහොමද තමන් පට්ටාණගත වෙලා ඉන්නේ කියලා අන්නේ සලෝක කියව. පට්ටාණගත උනේ කොහොමද? අන්න ඒ වගේම ඒ රටේම තමයි ඉන්නවා කියලා තවත් නෝන කෙනෙක් කලින් අවුරුදු දෙකක් දෙකමාරිත ආරම්භයේ ඉඳලා මේ විවිධාකාර වූ ඒවා වරින් වර කරේ ඉඳලා ආපහු ඒ පැත්ත අයින් වෙලා මැද මාස හතරක් පහක් විතර තිස්සේ ආයෙත් මේ පැත්තට ඇවිල්ලා ඔන්න දැන් මුලින්දලා කරනවයි කියලා කමටහන් දීගෙන ගියා දිගින් දිගට. ඒත් අරගෙන එන ඔන්න වගේ වෙලා සහතික ගන්න ආව සහතික හම්බුනේ නැහැ. ආයි ගිල ඔන්න ඔය පට්ටානේ පැත්ත ඇති කිව්. එහෙනම් මේ අය දැනගත්තත් නොදැනගත්තත් තීරුම් ගන්න මේ බණ ඇහෙන්නත් මෙයාට කුසලයක් තියෙනවා, ඒ සඳහා ඡන්දයක් තියෙනවා. හැබැයි මේ බණ ඇහුනට මේ බණේ අවබෝධ කරගන්න තවම මෙයාට ඡන්දයක් පහළ වෙන්නේ නැහැ පින්දු. මේ බණේ අවබෝධ කරගන්න තවම ඡන්දයක් පහළ වෙන්නේ නැහැ මේ පින්දුන්ට. ඒක නිසා මේ පින්දුන් තමන්ගේ ළඟ සෝතාපත්ති අංග වැඩෙනවා, වැඩුණට ඒ බව දන්නේ නැහැ, හිතාගෙන ඉන්නවා මම දැන් ඔක්කොම හරි, මගේ ළඟ දැන් තියෙනවා සෝතාපත්ති අංගය. සෝතාපත්ති අංග නිමේ පින්නදුනේ මේ පෙන්නු කරන්නේ මේ පාරට යන්න මෙන්න මේව තමයි දැනගත යුත්තේ කියන එකයි පින්නදුනේ මේ තේරුම් කරන්නේ. ඒකට හැම තැනම මෙන්න මේ ධර්මයේ මේ කමඨහනක දෙන්නා වූ මෙන්න මේ අද්දැකීමේ තිබෙන්නා වූ ධර්මතාවය පෙන්නුම් කරපු තැනක් මෙයට අල්ලගන්න පුළුවන් වෙච්ච දවසට තමයි පින්නදුනේ මේ පින්නදුන්ට තමන්ගේ කමටහන තමන්ටම සුද්ධ කරගන්න පුළුවන්. එතෙක් මේ අය මේ සෝතාපත්ති මාර්ගයට වැටෙන්නේ නෑ පින්නතු. එතෙක් මේ අය සෝතාපත්ති මාර්ගයට වැටෙන්නේ නෑ. මොකද තමා තමාගේ කල්යාණ මිත්‍රයා වෙන්නේ තමාගේ කමටහන තමන්ට ඒ මොහොතේදී සුද්ධ වෙන මොහොතට පමණයි. එහෙනම් ඒ මොහොතේදී සුදු වෙන පින්නතුනි මේ ලෝකයේ වෙන කාගේවත් උදව්වක් හම්බ වෙන්නේ නැහැ. ඒ සඳහා අවශ්‍ය හේතු ප්‍රත්‍ය ඒ මොහොත හෙළඹෙනකොට සකස් වෙලා තිබෙන්න ඕන. ඒ මොහොත ඉල්ලඹෙනකොට තිබෙන්නා වූ හේතු ප්‍රත්‍යෙනුයි ඒ මොහොතේ ප්‍රතිඵලය ලැබෙන. අන්න එවනම් දැන් අන්න ඒ නෝණගේ ඒක බලන්න මෙන්න මෙතන පෙන්වු මේක ධර්මතාවයනේ පිනුදුනි. ඒකමට අනේ ධර්මතාව තියෙන ලක්ෂ ගාණක් එකක් අල්ලගත්තනම් කාඩාරි මේ හාමුදුරුවන්ගෙන් ප්‍රකාශ වෙන්නේ කලින් තමන් තුලින්. අන්න එදාට ඒ තැනැත්තා සංසාරයෙන් එතරෙනවා. ඒ නෝණ එතර නොවෙන්න පුළුවන්. ඒ නෝණ නොමරෙන්න බලාපොරොත්තු වෙන නෝණ කෙනෙක් මොකද නැත්තම් මේ මැරෙන දරුවෙක් වෙනුවෙන් තමා මැරෙන්න දන්න ඕනේ නෑ කියන දශමයක තේරෙන්න ඕන පිනුදුනි. සම්මුති වශයෙන් ඒක තේරෙන්න ඕන. මොකද කියනවා දැන් මේ හදානේ කියන නිසා මේ යනවායි අවුරුදු 50කට අපි යාවි, දරුවට අවුරුදු 16 වෙනකොට අපි යන්න සූදානම් වෙන්න ඕන කියලා මේ කියන දේවල් පිළිබඳවනි මොන්නතරම් අල්ලගෙන තියෙන කියලා බලන්න. කොහේ තියෙන විකාරද මේ? අන්න ඕක තමයි. හැබැයි ඊ ඔක්කොම තීදි නෝන මේ ලෝකේ මේ රහතුන් වහන්සේ නමක් ජීවත් වෙන මට්ටමට මේ භාවනා කාලය තුල එනවනපත් වෙනවා. අන්න ඒකයි ආශ්චර්ය ධර්මය. භාවනා කාලය තුල මේ රහතුන් වහන්සේ කෙනෙක් විඳින්නා වූ සුඛය විඳින දැනටපත් වෙනවා. හැබැයි ඒ නෝණයකට බය වෙනවා. ඒ නෝණයකට බය වෙනවා. මොකටද බය වෙන්නේ? සංසාරයෙන් එතර වෙලා අන්න ඒ පැත්තට යනකොට අන්න බය වෙලා නැකිල්ල දුවනවා. උදාහරණ කීයක් පින්නෝද කියලා බලන්න පින්නෝ. අද්දැකීම් කීයක් පින්නෝද කියලා බලන්න. මේ අවුරුදු 1 කමාරක් එනත අවුරුදු 15ක්
විස්සක් හතලියක් පනක් භාවනා කළ නෙමෙයි බනහල නෙමෙයි උපන්දා ඉඳලත් මේ අනිත්‍යය තරම් ඉල්ලෝ එල්ලෝ දානෙ දීලා මේ ආච්චිලත් එක්ක එකතු වෙලා සිල් අරගෙන ඉස්කෝල යන කාලේ ඒ සිල් අරගෙන එහෙමවත් නොකර හැබැයි මේ අහම්බෙන් වගේ ධර්මයට උමෙලා අහම්බයත් තුල මාස එකමාරක් වෙනකොට උපරිමයේ දැන් එනවන කියන ආකාරයට මෙන්න පින්නතුනි මේ ධර්මයේ තමා අදගෙන ආකාරය කාගවත් උපදේශයක් නැතුව කාගවත් පිටින් නැතුව තනියම මේක දකින ආකාරය හැබැයි එහෙම දකින්නත් පින්නතුනි දවසට 7-8 වරාවක් භාවනා කළ නෙමෙයි භාවනා කරන්නේ විනාඩිය භාවනා කරනේවත් 3-4ක් කරන්නවත් වෙලාව ගන්නත් බෑ නෝන විනාඩිය භාවනා කරන බිනදුනි පැයකට විනාඩිය ගාණි කරත් අඩු වශයෙන් දවසට 15 වරක් පැය 15ක් නැකිලා හිටියන වින භාවනා කරනවා බිනදුනි විනාඩියක් භාවනා කරන කෙනාට කොයි අවස්ථාවේද විනාඩියක් ගන්න බැරි භාවනා කරන අඩු වශයෙන් වැසිකිළියේ මුත්‍රා කරන්න දවසට 7-8 වතාවක් කරනවානේ ඒ වෙලාවේ විනාඩිය ගන්න පුළුවන්ුනේ 7-8 වතාවක් භාවනා කරන්න ඕනෝන්ට එවන වෙයි එහෙම කරන්න චේතනා පහළ එහෙම කරනවාද එහෙම කරෙන්නේ නැහැ ඒකට හේතුපත් සකස් වෙලා නැහැ. එහෙනම් දවසට අවම වශයෙන් 3 වාරක් කනවනි පිණ. දවසට අවම වශයෙන් තේ 3-4 පාරක් බොන ඇතින් පිණ. එහෙනම් තේක බොන වෙලාවේදී විනාඩියක් භාවනා කරන කෙනාට තේක බොන වෙලාවේදී විනාඩියක් ගන්න බැයිද? කෑම කන වෙලාවේදී විනාඩියක් ගන්න බැයිද? වැසිකිළියට යන වෙලාවේදී විනාඩියක් ගන්න බැයිද? මූණ හොදන වෙලාවේදී විනාඩියක් ගන්න බැයිද? නාන වෙලාවේදී විනාඩියක් ගන්න බැයිද? රෙදි ටික හොදන සබන් ගන්න වෙලාවේදී විනාඩියක් ගන්න බැයිද? කෑම වුණ එක වෙල දෙවෙල තුන් වෙලක් නම් ඒ වෙලාවේදී විනාඩි ගන්න බැයිද? එවනම් පිළිඳුනි දවසකට විනාඩියේ භාවනා වාර ලක්ෂයක් වෙන්න තිබ්බනේද වුණාගේ? එහෙම වෙලා නැද්ද? එහෙම වෙලා තියෙන පිළිඳුනි හැබැයි ඊනෝන දන්නවද ඒක? දන්නේ නැහැ පිළිඳුනි. ඔන්න සෝතාපත්ති මාර්ගේ නෑ කියන්නේ ඒකයි. සෝතාපත්ති අංග නෑ කියන්නේ ඒකයි පිළිතුර. සෝතාපත්ති මාර්ගේ නෑ කියන්නේ සෝතාපත්ති අංග නෑ කියන්නේ ඒකයි පිළිතුර. ඔන්න ඔය தത്വේ තමයි පිළිතුරනේ ඔය හැම කෙනෙක්ගේම කමඨහන් වල තිබෙන්නා වූ මෙන්න මේ ගැඹුරු ධර්මතාවය. එහෙනම් මෙන්න මේ බණ ඇහෙන්නේ මේ ගැඹුරු ධර්මතාවය තමන්ගේ ඇතුළත සකස් වෙමින් ඇතුළත සුද්ධ වෙමින් ඇතුළතට මේක නැවත නැවත කාවැදිමින් ඉන්නා වූ පින්නතුන් වෙනුවෙන් පින්නතුනි මේ බණේ කියවෙන්නේ. සා මේක හිතෙනවා ඇති අද නම් මේ හැමදෙරු වල්පල් තමයි කියවන්නේ කියලා. වල්පල් තමයි මේවා මේක තවත් මේ සිංහල භාෂාවේ වචන ටිකකුයි කියවෙන්නේ. එහෙනම් ඒක වල්පල් තමයි පින්න. ඒක වල්පල් තමයි හැබැයි වල්පල්ද දෙල්පල්ද කියලා හොයාගන්න පුළුවන්. මෙතන වල්පල්ද වල් දෙල්ද කියලා හොයාගන්න පුළුවන් පින්නදුනි. මෙන්න මෙතෙන්ට බැසගන්න මොකද්ද මේ කියන්න හදන්නේ කියලා තමන් අත්දැකීමට කොටු කරගන්න කියොත් පින්න. අත්දැකීමකට කොටු කරගන්න කියොත්. මොකද්ද අත්දැකීම? එතකොට මෙන්න මේ තමන්ගේ අභ්‍යන්තරයේ තියෙන දේ තමන් දැනගන්නේ කොහොමද කියන එක තමන් දන්නේ නැති තාක් කල් පිනදුනි මෙන්න මේකයි මේ අයෝනිසෝ මනසිකාරය. අයෝනිසෝ මනසිකාරය ඒකයි මේ අසතිය. එතකොට අභ්‍යන්තරය කියන්නේ දැන් මේ අය දන්නව මේවට ඇටමස් නහර නෙමෙයි. ඒ පිළිබඳව ගැටලුවක් මේ බණ ඇහෙන අයට තියෙන්න බෑ. ඒ අය නොදැනගත්තට බාහිරින් මොකද ඒ අය නොදැනගත්තට බාහිරින් ඒ අය දන්නව මේවට ඇටමස් නහර ඇතුලේ නම් බණ තියෙන්නේ ධර්මයේ තියෙන විදියක් නැහැයි කියලා. අන්න ඒක අවබෝධ වෙලා තියෙනවා. අන්න එහෙම අවබෝධ වෙලා තියෙන නිසා මේ පින්නදුන් මෙතනින් එහාට යන මේක තමයි පින්නදුන් සංසාරයෙන් ඈතර වෙන කඩයිම. මේ දක්වා ඉන්න පුළුවන් භාවනා කරන ඕන කෙනෙකුට. භාවනා කරන ඕන කෙනෙක් මේ දක්වා යන මොකද හේතුව? භාවනාව කල්පනාවකින් තොරව තප්පරයක් දෙකක්වත් කිරෙනවා මේ අය දැනගත්තත් නොදැනගත්තත්. මොකද කල්පනාවට নিমগ্ন වෙලා ඉන්නකොටම මේ අය කල්පනාව තුලම භාවනා ලෝකයේ උගන්නන්නා වූ සමතේ තුලම මේ අය සමතේට යනවා. සමතේට ගිහිල්ලා සමතේ තුල
සමතය කරගන්න බැරි මට්ටමට මේ අය පත් වෙනවා. අන්න එතෙන්දී මේ අය නොදැනුවත්ව මෙන්න මේ පුංචි විදර්ශනාවක් වෙනවා. පුංචි විදර්ශනාවක් වෙනවා. අන්න ඒ තුල මේ අය මෙන්න මේ මට්ටමට පත් වෙනවා. හැබැයි ඒ පත්වීම තුලින් එතනින් එහාට යන්න අවශ්‍ය දේ සකස් වෙන්නේ නැහැ පිටු. එතනින් එහාට යන්න දේ අවශ්‍ය නැහැ. අවශ්‍ය දේ සකස් වෙන්න නම් එතනින් එහාට පණින්න අවශ්‍ය දේ සකස් වෙන්න නම් තමන් අරමුණටම යන්න පින්නදුනි. අරමුණටම යන්න අරමුණ වෙනුවෙන්ම තමන්ගෙන් කළ යුතු කාර්යයක් තමන්ගෙන් විය යුතු කාර්යයක් තියෙනවා. එහෙනම් මේ අය දන්නවා මට කන්න අවශ්‍ය වෙන්නේ බත් නම් බත් නම් මගේ කෑමේ බලාපොරොත්තුව බත් කන්න හම් වෙන්නේ නැහැ. හාල් ඇර වෙන මොනවමම හොයාගත්තා. හාල් නැතුව ලෝකේ තියෙන සියලු දේවල් හොයාගත්තත් බත් කන්න අවශ්‍ය බත් කන්න හැකි වෙන්නේ නැහැ කියන එක මේ පින්නතුන්ට ගැටලුවක් වෙන්න බෑනේ. එහෙනම් හාල් හොයාගත්තොදින් අනිත් ඒවා හොයාගත් වෙනවා. ඒව නැතුව බත් කන්න බෑ. හැබැයි මොකද මේ එකක්වත් නැතුව බත් කන්න බෑ. ඒක හොඳට තේරුම් ගන්න ඕන. හාල් අත්‍යවශ්‍යයි. අනිත් දේවලුත් අවශ්‍යයි. දොර අන්තිම වලුත් සියල්ල අත්‍යවශ්‍යයි. හැබැයි කෑම බත් නම් හාල් වලින් තොර සියල්ල තියෙන වෙලාවේදී කන්න හම් වෙන්නේ නෑ බත්. මොනවා හරි කන්න පුළුවන් වෙනවා. අන්නේ වෙන මොනවා හරි කන එකද මට අවශ්‍ය දේ කන එකද කියන එක තමයි මෙන්න මේ නිවන් මාර්ගයේදී තේරුම් බේරුම් කරගන්න ඕන පුළුවන්. මම කොහේ හෝ යනවද, එහෙම නැත්නම් නිවනට යනවද, මොකක් හෝ අත්දකින්නවද, නිවන අත්දකින්නවද. අන්න මොකක් හෝ අත්දකින්න නම් පිනදුනි අත්දැකීමේ කෙලවරක් නැතුව සංසාරයේ තරවීම කෙසේ නමුත් මරණ මංචකේ දක්වා අත පැත්තකින් තියලා දැක දැක ඉන්න පුළුවන්. දැක දැක ඉන්න පුළුවන්. ඒකට තමයි භාවනා ලෝකයක් කියලා සකස් වෙලා තියෙන්නේ. ඒකට තමයි ලාභ සත්කාර සිලෝකන තියෙන්නේ. ඒකට තමයි පිරිකරවල තියෙන්නේ. ඒ සඳහා තමයි දාන සීල භාවනා තියෙන්නේ. අන්න ඒ දාන සීල භාවනා වලින් එහාට ගිහිල්ලා ඒකට තමයි සීල සමාධි ප්‍රඥා කියලා තියෙන බිනදුනි. අන්නේ සීල සමාධි ප්‍රඥා කියන එක ඉස්සරහට මෙන්න මේ ශික්ෂාව කියන එක ආවෙ නැත්තම්. ශික්ෂාව කියන එක ආවෙ නැත්තම් පින්න. එහෙනම් මෙන්න මේක ඉස්සරහට මෙන්න මේ ශික්ෂාව ආව නම් පින්නදුනි අන්නේ ශික්ෂාව වතන සීල ශික්ෂාවකුයි තියෙන්නේ. සීල ශික්ෂාවක් මිසක් ඒක සීලයක් නෙමෙයි. සමාධි ශික්ෂාවක් මිසක් ඒක සමාධියක් නෙමෙයි. ප්‍රඥා ශික්ෂාවක් මිසක් ඒක ප්‍රඥා ශික්ෂාව මිසක් ඒක ප්‍රඥාවක් නෙමෙයි පින්නෝදෙනි. ප්‍රඥාව තුල හික්මීම, සමාධිය තුල හික්මීම, සීලය තුල හික්මීම. ඔන්න ඒ මට්ටමට ආව නම් මේ පින්නදුන්ට අන්නේ පින්නදුන් සදා දෙන්නා වූ විශේෂණ පදය නම්බුනාමය, එහෙම නැත්නම් උසස් වීම ප්‍රොමෝෂන් එක තමයි සීල යෝගාවචර. සීල යෝගාවචර. අන්න මෙන්න මේ පින්නදුන් ඒ මට්ටමට උසස් වුණාද, ඒ මට්ටමට තමන්ගේ සීලය හික්මුණාද, ඒ මට්ටමට තමන්ගේ සමාධිය හික්මුණාද, ඒ මට්ටමට තමන්ගේ ප්‍රඥාව හික්මුණාද කියලායි මෙන්න මේ නැවත නැවත පරීක්ෂා කරන්නේ. නැවත නැවත පරීක්ෂා කරන්නේ. මෙන්න බණි, මෙන්න බණි. එහෙනම් මෙන්න මේ හික්මීම තියනවා නම් පිනදුනි මෙන්න මේ තුන තුල හික්මීම තියනවා. ඔය එකක් නෙමෙයි පිනදුනි, මේ තුන තුල හික්මීම තියනවා නම් හැබැයි මේ අය දන්නවා මේ තුනක් නම් හැබැයි තියෙන තුනක් නම් මට දැනගන්න වෙන්නේ නෑ. මට එකවරකට නම් එකයි දැනගන්න වෙයි. එහෙනම් එකවරකට එකයි නම් දැනගන්න වෙන්නේ. එහෙනම් සීලයේ හික්මින වෙලාවේදී සමාධියේ හික්මින පුළුවන් කවන්නේ, ප්‍රඥාවේ හික්මින පුළුවන් කවන්නේ. එහෙනම් සීලයේ හික්මීම දැනගන්න කොටත් සීලයේ හික්මීමකුත්. සීලය සීලයේ හික්මීම වෙනකොට
අන්න එතන සීලය නැහැ. අන්න දැන් ආව බණේට. දැන් ආව බණේට. දැන් මේ බණේ ඇහෙන අතර ඉන්නව නම් මෙන්න මේ සමාධි කියාගෙන හිටපු අය. අද්දි සමාධි කියාගෙන හිටපු අය. අද්දි සීල කියලා කියාගෙන හිටපු අය. අවුරුදු එකහමාර දෙකක් දෙකහමාරක් තිස්සේ මේ ස්වාමින් වහන්සේ යටතේම භාවනා කරවයි කියපු අය. අන්න දැන් ඒ අයගේ ඇස්සැරෙන වෙලාව. දැන් අන්න ඒ අය වෙනුවෙන්ද බණ කියන්නේ කියලා මේ මොහොතේ දැන් බලනවා ඇති. අද මේ හාමුදුරුව මට බණ කියන්නේ කොහොමද? මේ හාමුදුරුව මම ඉන්නේ මෙතන ඇවිල්ලා පහුගිය දවස් වලන් ගිහිල්ලා හිටියව ඉස්සරහත් ස්වාමීන් වහන්සේ දවස් දෙකක් බැහැ දැක්ක මාසෙට. හැබැයි දැන් නෑ මම දකින්න බැරි අකමැත්ත නිසාමයි ආවේ මේ පැත්තට. මොකද ඊ හිටියනම් මට මාසෙකට දවසක් හරි උත්තර ගිහිල්ලා බලන්න වෙනවා. මොකද ගියේ නැත්තම් ස්වාමීන් වහන්සේගෙන් බැනුම් අහන්න වෙනවා. මම එක සැරයක් නම් නොගිහින් බැලුවා වෙන විදිහකට කරන්න පුළුවන්ද කියලා. ආයි බණ ඇහුණයි දා උදේ මට. සා ආයි ඔක්කොම් පැත්තකින් දිල එතනට ගියා. හැබැයි ආයි නම් යන්නේ නැහැ අවුරුද්දකට කියලා. ආයි ආව මේ රට දැන් බණ කියන්නේ මටයි මෙහාම. මෙහාම දුරන වෙන වැඩක් නැහැ. ඊයර හින්ද ගිල්ලත් නැහැ. මම ගැනයි දැන් හොයන්නේ. මාවමයි මේ සම්බන්න. මාවමයි කන්න හදන්. මගේ මස්මයි කන්න හදන්. මගේ මාළුමයි කන්න හදන්. අන්න ඒ වගේම ස්වාමින් වහන්සේ දැකලත් නැති ස්වාමින් වහන්සේ දකින්න කොහොමවත් රූපයක්වත් විනාකාරයෙන්වත් ලැබිලත් නැති. හැබැයි මේ අවුරුදු දෙකහමාරක් ඉදර දිසෙම මේකෙ තුල හිටියයි ගෙබු තවත් නොවන කෙනෙක් ලෝකේ කියන වෙලාව නම් තමයි වෙලාවදී කියලා ඇත්ති අපි ඉන්නේ මේ වගේ තැන්වල කියලා ওই වෙලාව ගැන කතා කරන වෙලාවදී. එහෙම නැති තොරතුරු නැති තව නොවන කෙනෙකුත් මේ බණේ සමාවට ඇහෙන්නෙත් නැතු ඇති අද වෙනකොට. හැබැයි මීට දින දෙකකට පෙර වෙනකොටත් මේ බණේ අහගෙන හිටියා. උත්තර දුන්නා. හැබැයි එදා අර ඒ නෝනාගේ කමටහනින් පස්සේ ඒ නෝන මේ බණේ අහන එක බොහෝ විට නතර කරලත් ඇති. නතර කරලා නැත්තම් අහම්බෙන් හරි ඇහුණා නම් දැන් කියනවා ඇති මටනි බණ කියන්නේ අද. මටනි බණ කියන්නේ අද. මම හැබැයි අනාගාමීලා අවුරුදු කීයක් වෙනවද? මම අනාගාමීලා අවුරුදු කීයක් වෙනවද? සෝවාන් වෙලා අවුරුදු කීයක් වෙනවද? අද බණ කියන්නේ මටනි මෙහාම. එයි මේ මට බණ කියන්නේ. අන්න ඒ වගේම තමයි මෙන්න මේ වෙලාවේ මේ බණ ඇහෙන අතර අයින මේ බණ ඇහෙන කණ්ඩායමේ ඇතුලේ ඉන්න පුළුවන් උන්නෝයි විදියට තමන්ටම මේක ගලපන විශාල පිරිසක්. විශාල පිරිසක්. එක එක්කෙනා එක එක්කෙනා නම් වලින් කියනවා නම් දැන් කියන්න ඕනේ තමයි. නම් නම් දන්නේ නැහැ ඔය එක්කෙනෙක් දෙන්නම් නම් ඒ සඳහන් වෙලා තිනව දන්නව ඇති. අනිත් අයගේ නම් නම් දන්නේ නැහැ. හැබැයි කියන්නම් හැඩරුවත් එක්ක දැකලා නැති වුණාට කොහොමද මේක වෙන්නේ කියලා. උන්නෝ විදියට පින්නදුනි මෙන්න මේ බණේ තුල තිබෙනා වූ බණේ මොකද්ද? මේ සීලය කියන එක, සීලේ හික්මීම, සීල ශික්ෂාව, සීල ශික්ෂාව, සීලය කියන කෘතියෙන් දැනගන්න බැරි නම් එහෙනම් සීලය කියනකොට සීලය බව දැනගන්නකොටත් සීලයක් තියෙන බව තවම මේ ඇයට තේරුම් ගන්න බැරි වුණ ප්‍රශ්නේ පින්නදුනි මේ තියෙන. මම කතා කරන සීලය හැබැයි සීලය කියලා දැන ගැනීම තියෙන වෙලාවේදී කොහොමද සීලයක් තිබුණේ කියලා මම දැනගත්තේ කියන එක දැන් අන්න අර මේසේ උඩ තියෙන මේ පරිප්පු හොද්දයි පාන් කෑල්ලයි දිහා බලලා කියන්න පුළුවන්. පරිප්පු හොද්දයි පාන් කෑල්ලයි මේසේ උඩ තියෙනවා. හැබැයි මම කතා කරේ නෑ මස් ගැන, මම කතා කරේ නෑ බිත්තර ගැන, මම කතා කරේ නෑ සම්බෝල ගැන, මම කතා කරේ නෑ බජ් ගැන, මම කතා කරේ නෑ හැම්බේකන් ගැන, මම කතා කරේ නෑ චීස් ගැන, මම කතා කරේ නෑ ජෑම් ගැන. මම ඉල්ලුවේ මොනවද? මම ඉල්ලුවේ මාළු. මම ඉල්ලුවේ මාළු. ඔන්න කොහොමද මාළු ආවේ මෙතන? ඔන්න දැන් ඕක දාගන්න සීලෙට. දැන් ඕක දාගන්න සීලෙට. දැන් මම මොකටද භාවනා කරන්න ගියේ?
දැම්මම භාවනා කරන්න ගියේ කෙලෙස් තවන වැර ඇතුව. මෙන්න කායානුපස්සනාව. කොහෙන් එනවද මන් දන්නේ නැහැ මේව. රුවල් නැව කැරකෙනවා කැරකෙනවා. හැබැයි යන පැත්ත ඩිරෙක්ෂන් එක නම් වෙනස් වෙන්නේ නැහැ. හුළඟ හමන්නේ මේ දවස් දෙක තුනේම එකම පැත්තට හුළඟවන්නේ. හැබැයි එකම පැත්තට කියන්නේ ඒ දවසට අදාළ පැත්තට. හැමදාම අලුත් ගොඩබිම හොයන්නේ. හැමදාම අලුත් ගොඩබිම හොයන්නේ මොකද හම්බු වෙච්ච එකම ගොඩබිමකවත් බහින්න සූදානම් නැහැ. මොකද අබලාපොරොත්තු වෙච්ච ගොඩබිම අහුවෙලා නැහැ. අන්න මාළු අහුවෙච්ච නැති එක දැන් දාගන්න එතන. මාළු නැති වෙච්ච එකට දැන් දාගන්න. දාගෙන ආයෙ එන්න මේ පැත්ත. ආයෙ ඇවිල්ලා බලන්න දැන් මොකද්ද මේ කායානුපස්සනාව? කායේයි කය. කායේයි කය. එහෙනම් මෙන්න මේ කියන මම මෙන්න මෙච්චර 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 මම අනාගාමී වෙලා දැන් මේ අවුරුද්දක් විතර වෙනවා. ස්වාමින් වහන්සේත් කිව්වා මම අනාගාමී තමයි කියලා. හැබැයි මුළු ලෝකයාට මම කමටහනු දුන්න සුද්ධ කරා මේ මොහොතේත් ඒ වැඩේ කරනවා. මමත් ලබන සතිය ඉඳලා නතර කරනවා. අදින් පස්සේ මමත් කමටහන් දෙන්නේ නැහැ කියලා. ඊනෝනත් මේ වෙලාවේ දැන් මේ බණ ඇහෙනවා නම් දැන් තීරණය කරන ඇති බණ පැත්තකින් තියෙන. මෙන්න මේව එකක්වත් තේරුම් ගන්න බැරි කම පිනුද. මොකද්ද මේ කියවෙන්නේ කියන එක තේරුම් ගන්න බැරි කම. මේ මානය අදිමානය මේ මානය අවමානය බවට ඊළඟ චිත්තක්ෂණේ පත් වෙන ආකාරය. මේ මානය කොටස් තුන උඩ යට පහළ මාරු වෙන ආකාරය. මානය කියන්නේ මමය. මමයාගේ මෙන්න මේ බලාපොරොත්තු එකින් එක තමන්ට ගලපගෙන තමන්ට අවශ්‍ය අතන්ට යන්න මෙන්න මේ කරන සැලැස්ම අල්ල ගන්න බැරි මෙන්න මේ ඇතුළත කතාව. මේ සැලැස්ම අල්ල ගන්න බැරි ඇතුළත කතාව තන් තිරයේ පිටුපස සිදුවීම. තිරයේ පිටුපස සිදුවීම. ඇත්ත තිත්ත කියලා කියන්නේ ඔන්න ඕක තමයි. ඇත්ත තිත්ත. තිත්ත ඇත්ත. ඇත්ත නම් ඒක තිත්තයි. තිත්ත නම් ඒක ඇත්තයි. ආයි කියාවේ නම් කරවිල ඇත්ත නේද බෝවංශ කියන්නේ කරවිල දිත්තයි. උන්නතකොට තමයි. එහෙනම් දැන් මෙන්න පින්නතුනි බලන්න මේ කායානුපස්සනාව මොනතරම් ගැඹුරක්ද අපිට පෙන්වන්නේ. මොනතරම් ගැඹුරකද මාව අරගෙන යන්නේ. ඉතින් මේක නැවත නැවත භාවනා නොකර වෙන මොනවා හරි කරලා ගන්න පුළුවන් වෙයි. නැවත නැවත භාවනා නොකර වෙන මොනවා හරි කරලා ගන්න බෑයි කියන එක බිනදුනි අන්නාර නෝණගේ අර පුංචි කමටහනේ සියලු ධර්මතා ටික තියනවාද කියලා නැවතවර බලන්න බිනදුනි විනාඩියකදී භාවනාව කරන්න පුළුවන් කෙනෙක් තවම ඔය කියන සමාධිය සමාධිය වලින් ඉදිරිපත් වෙලා නැහැ බිනදුනි. ඒ ඇතනම් විනාඩි 5ක්වත් භාවනා කරන කතාවක් තියෙන්නේ. අන්නාර එක මහත්මෙක් පමණක් දැන් ප්‍රකාශ කරා සත්‍ය දෙයක ඉතර නිර්මතන් දැන් මාසයක දිනවල ස්වාමින් වහන්සේ උපදෙස් දුන්නාට පස්සේ දැන් භාවනාව කරන්නේ විනාඩි 2 3ක් කියලා. විනාඩිය පිළිවෙල තොරතුරක් ආවද කියන එක ප්‍රකට වීමක් නැහැ. ඇවිල්ලා ඇති මහත්තයා. මේ මහත්තයා සාමාන්‍ය මේ කියන්නේ අල්ලලා ඒක හැමදාම පරීක්ෂා කරා ඒක තමයි මහත්තයා ඉස්සරහට යන්නේ. මේ මහත්තුරු දෙන්න අතර අන්නේ තියෙන සම්බන්ධතාවය. මේ මහත්තුරු දැන් අද මේ බණ ඇහෙනවා නම් දැන් බලනවා අද ඇයි මට බණ කියන්නේ මේ හැමදේම. මම දැන් දියුණු වෙලා තියෙන මේ හැමදේම කියනවා මම ඉස්සරහට යනවා කියලා. ඇයි අද බණට පඩි කියන්නේ ආපහු කියලා දැන් මේ මහත්තයා එහෙම බලනවා. මගේ භාවනාව දියුණුවම කඩාකප්පල්ලම ආපහු කමඩන් දෙන්නේ නැහැ අනිත් ඇයට. මම ඒ නිසා භාවනා කරන්නේ නැහැ. මම දැන් හොයනවා තව එකක් කියලා. ඒ ඉන්න නෝනත් හැබැයි කල්පනා කරා මටයි බණ කියන්නේ. ඒ වගේම ඊයේ පෙරේද ඇවිල්ලා ගියා වූ මෙතන අර මහත්තුරු දෙන්න. ඒ මහත්තුරු දෙන්නත් මේ මොහොතේ කල්පනා කරනවා මේ බණ ඇහෙන මොහොතයි මේ මොහොත කියන්නේ මේ උරුලෝසිය වෙලාව නෙමෙයි මේ බණ ඇහෙනවා යාට කොවිලා හරි. මොකද මේ බණ ඇහෙනවා යාවෙනුවෙන් කියන බණ නිසා ඒකට කුසල් තියෙනවා. ඒ මහත්තුරු දෙන්නත් දැන් කල්පනා කරනවා ඇයි මේ හැමදෙරු මට බණ කියන්නේ මම දැන් භාවනා නොකරට මාස දෙක තුනක් තිස්සේ මම හැංගුවා ස්වාමීන් වහන්සේට හංගන්න බැරුව ගියා. ඒකට ආවා ආයි මම භාවනා කරා කරලා ගිහලා මම කමටහනකුත් දුන්නා. කල්පනා කළා භාවනාව තුල වාඩි වෙලා කල්පනා කරා ඒකත් මානසිකාරයක්. එහා ඒක දැනගත්තත් මානසිකාරයකින්. ආ ඒකත් මානසිකාරයක්. ඒක දැනගත්තත් මානසිකාරයකින්. ඒකත් මානසිකාරය. අන්න මම විදර්ශනා කරා. ඔන්න විදර්ශනා කරා. දැන් මේ පින්දුන් ඇහිලා තිනවනේ ඒක. අන්න ඒ මහත්යත් දැන් කල්පනා කරනවා මට බණ කියන්නේ මොකද ආපහු මම දැන් භාවනා කළා ආයි කමට හඳුන මේ හඳුනගේ බේරෙන්න බෑ.
භාවනා නොකර හැංගිලා හිටියත් බේරෙන්න බෑ ඒත් කියන මං ගැන. භාවනා කළා කමටහන් දුන්නම ඒත් කියන මං ගැන. එතන හිටපු අනිත් මහත්තයත් කියනවා අන්න ඒ කාලන ස්වාමීන් වහන්සේ මේ ආධුනික වෙන්න කියන මුලට යන්න කියනවා ගියේ නැහැ. දැන් නම් එහෙම යනවා. දැන් භාවනා කරන්නත් බෑ සමල්ලාට. පළවෙනි දෙවෙනි යෝනිසෝමනසිකාරයේ ඉවර වෙනවා. දෙවෙනි යෝනිසෝමනසිකාරයේ හතර පහ පාර මුලට ගියාම භාවනාව කෙරෙන්නේ නැහැ. අන්න මේ සියල්ල මේ පැින්නඳුන්ට බාර දීලා දෙනවා මොනවද මේ මැති වෙන්නව ධර්මතා හොයාගන්න කියලා. කාටවත් අහුවෙන්නේ නැහැ පුණ්‍ය තාම. අන්න එමනම් අර විනාඩියකට භාවනාව කාගවත් උපදේශයක් නැතුව තමන් තුළින්ම ඇවිල්ලා තමන්ම සිද්ධ වුණා වූ අර නෝනට පින්නතුනි විනාඩිය කරන භාවනාව ඒ නෝනගේ ප්‍රකාශනය තුළම කියන පැහැදිලිව දවසට එක්වර පමණයි ස්වාමින් වහන්සේ භාවනා කරන්න කියලා මට්ටමට එන්න බලන්න පින්නතුනි මොන තරම් මේ කුසලයේ පිටුපස කුසලයේ වගේ ලක්ෂ වාරයකද කෝටි වාරයකද අනන්ත වාරයකද අකුසලයේ තියෙන්නේ කියලා කියන්නේ. භාවනාව කියන්නේ මේ නොනිදා ඉන්න සමස්ත කාලයයි භාවනා යෝගියා යෝගාවචර මට්ටමටපත් වුණා නම් දවසේ පැය 24ම භාවනාවයි කියන එක වෙනදුනේ. අන්න එතනයි තියෙන සෝතාපට්ටි මාර්ගය, එතනයි සෝතාපට්ටි අංග තියෙන්නේ කියලා මෙච්චර නැවත නැවත බුදුවරු අනන්ත සංඛ්‍යාව බණ කියලා තිනවලු වෙනදුනේ. ඒ බණේ දෛනිකව තමන්ට මේ බණේ තුළම හැමදාම මේ ස්වාමින් වහන්සේ මේ සබ්ධවාහිනී යන්ත්‍රයෙන් එළියට යනකොට හැබැයි ඒක වார்த்தාවින් නෑ පිනුදුනේ මේ කිනුකටත් ඒක. මේ කියන්නා වූ සියලු දෙනාම දැන් මේ මොහොතේ ගණන් හදනවා අද මට තමයි බණ කියන්නේ අද මට තමයි බණ කියන්නේ. ඒ වගේම පහුගිය දවස්වල ඉඳින ඔය සකෘදාගාමී මාර්ගයේ ඉඳින මම ඉන්නේ දැන් අදිශීලකයේ ආයෙ නමක් කියන ඒ නෝන කෙනත් දැන් කියනවා ඇත. මමත් මෙහෙම කරා මටත් මෙහෙම කරා මෙන්න මේ හාමුදුරුව මට අද බණ කියනවා. ඕන කෙනෙක් දාගන්න පිළි. සෑම දිනා මේ බණ අහනකොට මෙන්න මේ වගේ මේ උඩත් මේක සිය ගාන කාලය ඇති මේ තොරතුරු වාර්තා වීම මෙතන ප්‍රමාදයක් තියෙන විශාල ප්‍රමාදයක් වරදක් මේ තොරතුරු. නමුත් දැන්ට තිබෙන අනිකුත් තොරතුරු හරහා මේක විශාල ප්‍රමාණයක් මේ මොහොතේ මේක අහනවා. හැබැයි මේ අහන සියලු දෙනාම වෙලාවට භාවනා කරලා මේ බණ අහන්න චේතනාව ඇවිල්ලා මේ බණ අහන මේ සියලු දෙනා මේ උඩ මේක ගලප ගන්නවා මට තමයි බණ කියන්නේ. මටම තමයි බණ කියන්නේ. හැබැයි අන්නර නෝනගේ தත්වේ තමයි ඉන්නේ. ඒ බණේ ක්‍රියාත්මක වුණාට දවසේ පැය 24ම හැබැයි Taman දැනගන්නේ කපාරයි දෙපාරයි. ඔන්න පින්නතුනි ආව දැන් අලුත් බණේකට. ඔන්න ගොඩබිමට එන්න ළඟයිද? ගොඩබිම පේනවද? ගොඩබිම පේනවද? එහෙනම් මෙන්න මේ බණේ තමා තුල තිබුණට වැඩක් නෑ පින්නතුනි. ඒක පිළිබඳව තමාගේ දැන ගැනීමයි අවශ්‍යයි. අන්න ඒ දැන ගැනීම නැති තාක්කල් පින්නතුනි ඒ දැන ගැනීම ඇතුළත දැන ගන්නවා. අන්නේ ඇතුළත දැන ගැනීමේ ක්‍රියාවලිය තමයි පින්නතුනි මෙන්න මේ මාළු හොයාගෙන ගියා වූ දැන ගැනීමේ ක්‍රියාවලිය. මේසෙට ළඟට මේ කෑම මේස ළඟට මාළු හොයාගෙන ගියා වූ මෙන්න මේ දැන ගැනීමේ ක්‍රියාවලිය පින්නතුනි මේ අය දවසේ ඕනෑම වෙලාවක තමා තුළ සිද්ධ වුණා වූ ඕනෑම කාර්යයකට දාලා බලන්න. ඕනෑම කාර්යයකට දවසේ ඕනෑම වෙලාවක ඕනෑම තැනක මල්ල ගෙදරදී වෙන්න පුළුවන්, දාන ගෙදරදී වෙන්න පුළුවන්, පිරිත් ගෙදරදී වෙන්න පුළුවන්, මගුල් ගෙදර වෙන්න පුළුවන්, කාර්යාලයේ වෙන්න පුළුවන්, වැසිකිළියේ වෙන්න පුළුවන්, කුස්සියේ වෙන්න පුළුවන්, කක්කුස්සියේ වෙන්න පුළුවන්, කෑම කන වෙලාවෙ වෙන්න පුළුවන්, කෑම කන්න පෙර වෙන්න පුළුවන්, රූපවාහිනිය බලන්න ගිය වෙලාවෙ වෙන්න පුළුවන්, ඕන එකට දාලා බලන්න වෙනදුනි. මෙන්න මෙතන මෙන්න මෙහෙම ක්‍රියාවලියක් මගෙන් සැඟවිලා තියෙනව නේද කියලා. මෙන්න මෙහෙම ක්‍රියාවලියක් මගෙන් සැඟවිලා තියෙනව නේද? මේක නේද මේ හාමුදුරුවෝ නැවත නැවත මේ අයෝනිසෝ මනසිකාරය කියන්නේ. අයෝනිසෝ මනසිකාරය කියන්නේ මේක කොහොම හරි අල්ලගන්න ඕන නේද කියලා. හැබැයි පින්නතුනි කල්පනා කරලා අල්ලගන්න තමයි මේ අය ආයි උත්සාහ කරන්නේ. අද නම් බණ කිව්වේ මටමයි, දැන් නම් මේක ගැළපෙනවා මගේ අහවල් දවසේ අත්දැකීමට, මේක ගැළපෙනවා මේ දවසේ අත්දැකීමට. ඇත්තනේ නම් මේකත් ආ. ඒක තේරුන්නේ නැහැ නේ වෙලාවේ. එහෙනම් අන්න දැන් මේ මානසිකාරය හදාගත්ත පින්නේ. නං බණ අහලා අන්නේ මානසිකාරය හදාගෙන දැන් අන්නේ මානසිකාරය තුල තමයි අන්න කෑම මේසෙට ගිහිල්ලා මාළු හොයන්.
ඔන්න මාළු ඇවිල්ල. එනම් භාවනාවට ගිහිල්ලත් මොකද්ද හොයන්නේ? අන්න භාවනාවට ගිහිල්ලත් පින්නදුනි නං මෙන්න මේ හදාගත්තු මානසිකාරයයි හොයන්නේ. හදාගත්තු මානසිකාරයයි හොයන්නේ. ඊ වගේම මෙයයි දන්නවා මෙන්න මේ පෙරේද රාත්‍රියේ තවත් අර නෝන කෙනෙක් අතිරේක කමඨාන් සාකච්ඡාවක් ඉල්ලගෙන ඇවිල්ලා ඒ නෝනට බලන්න මේ ඊටක සතියකට පමණ නැත සති දෙකකට පමණ වෙර ඒ නෝන භාවනාව ආරම්භ කළා හිටපු තැන දැන් වෙනකොට කොහෙටද කරකවලා තින්නේ අන්න ඒකේ තියෙන අපිනුදුනි සංසාරයෙන් එතරෙන්න වෙරදරන කවුරු හරි හිතනවනම් පුදුමාකාර උපදේශයක් පුදුමාකාර අවවාදයක් පුදුමාකාර භයානකකම මේ කොහෙදෝ යන කෙනෙක් එක්ක නෙමෙයි දෙතුන් දෙනෙක් වෙන්න පුළුවන් ඒ නෝන කියන්නේ එක්කෙනෙ මහත් එක්කයි මං සාකච්ඡා කරේ කියලා අනවශ්‍ය දේවල් කතා කරන්න ගිහිල්ලා මෙන්න මේ කරගෙන තියෙන දේ පිළි. තමන් හිටපු තැන තමන්ගේ තිබුණා වූ ඊට පෙර දවසේ ඉදිරිපත් කරන වචනවලයි මේ දිනේදී මේ වචන ඉදිරිපත් කිරීමේ පිණුදුනේ පුදුමාකාර බිය ජනක තත්වයට තමන් පත් කළා. බිය ජනක තත්වයට තමන් පත් කළා. ඒක ඒ ආකාරයෙන් සිද්ධ වුණේ අර අනිත් නෝනෙදා මෙච්චර සංසාරයෙන් ඈතරීම සඳහා අවබෝධ මට්ටමකට කමඨානි දිවත් කරපු ඒ නෝනත් හැබැයි නිවන අරමුණු නොවෙච්ච නිසා මෙන්න මේ අපායෙන් නිදහස් වෙන්න මට දිව්‍ය ලෝකයකට යන්න මට බ්‍රහ්ම ලෝකයකට යන්න අවශ්‍ය වෙච්ච නිසා කල්ප ගානක්ම අපිට මෙන්න මේ සැපේ විඳින්න ඇති වුණා වූ තෘෂ්ණාව තුළ ඒ නෝනා මේ භාවනාව දවසට විනාඩියක් කළා දවසට එක්වරක් පමණක් මේක දැනගෙන ඉන්න ඕන කියන தத்துவය තුළ අනෙකුත් සමස්ත වෙලාවම නෝන ඒ නෝන අන්නේ මානසිකාරය තුළ ඉඳලා ඒ නෝන මැරෙන්න බය වෙන්න එපා මේ මොහොතේදී මොකද ඒ නෝන දන්නවා මැරුණා නම් ඒ නෝන කාමාවචර වලින් නිදහස් කාමාවචර නිදහස් ඒ නෝනට ගැටලුවක් නැහැ පුතාවත් බලාගෙන එහෙ ඉඳලා ඉන්න පුළුවන් කල්ප එකක් නෙමෙයි දෙකක් නෙමෙයි ඒ නෝන ඉඳී විකල්ප 60000ක් 84000ට මාරු වීම තවම එච්චරම නෑ 60000ක් ඉඳී විනද කල්ප 60000ක් ඉඳී දැන් ඔන්නෝක තමන්ට තම තමන් දාලා බලන්න තම තමන් කල්ප කීයකටද මේ මරණින් පස්සේ ඊළඟ උත්පත්තිය බලාපොරොත්තු වෙන්නේ කල්පයකටද දෙකකටද හතරකටද 500කටද 20000කටද 40000කටද 60000කටද 84000කටද කියලා උන්නෝය අවස්ථා 8ක් තියෙනවා 8ෙන් කොතනද මම ප්‍රාර්ථනා කරන්නේ කියලා මේ සෑම කෙනෙක්ම මේ බණ ඇහෙන අය අතර ඉන්න දැන් දාලා බලන්න පිණි දාලා බලන්න මම කොතනටද මේ ප්‍රාර්ථනා කරන්නේ කොතනටද මම සැලසුම හදලා තියෙන්නේ මොනවද අද්දකන්නේ නම් මාළුයි පරිප්පු අද්දකන්නේ නම් මාළුයි පරිප්පුයි ඒක කන්නේ පාන් එක්කද ඒක කන්නේ රොටි එක්කද ඒක කන්නේ ආප්ප එක්කද ඒක කන්නේ බත් එක්කද කියන එක නම් මට ප්‍රශ්නයක් නෑ ඒකට බත් තිබුණත් කවන්නේ ඒකට පාන් තිබුණත් කවන්නේ ඒකට රොටි තිබුණත් කවන්නේ ඒකට පිට්ටු තිබුණත් කවන්නේ ඒකට තෝසෙ තිබුණත් කවන්නේ ඒක මට අදාළත් යන්නේ මට අදාළ මොකද්ද මට අදාළ මාළු මට අදාළ මාළු මට අදාළ පරිප්පු පරිප්පු නම් තියෙනවා හැබැයි මාළු නෑ පරිප්පු නම් තියෙනවා මාළු නෑ සා පරිප්පු තියෙන බව දන්නේ නෑ බත් තියෙනවා දන්නෙත් නෑ. ඔන්න අදුක්කම සුඛේ. ඔන්න අදුක්කම සුඛේ. තියෙන දේ දන්නේ නෑ. නැති දේ දන්නේ. හැබැයි නැත්තේ එක දෙයක්ද මෙතන? නැත්තේ මාළු විතරක්ද? මසුත් නෑ. සම්බෝලත් නෑ. හැම්බේකනුත් නෑ. ජෑම් මැත්තෙත් නෑ. පාන් තිනවා මේ ජෑම් ඉල්ලනවනේ නේද පාන් තිනවා චීස් ඉල්ලනවනේ පාන් තිනවා බටර් ඉල්ලනවනේ
එකක්වත් නැහැ. එකක්වත් නැහැ. හැබැයි මට එකක්වත් ඕනේ නැහැ. මට ඕන මොකද්ද? මට ඕන මාන. අන්න මෙන්න මේ රාග ద్వේෂ දෙකට මාරු කරන මාරු කිරල පින්නදුනි මේ මැද තියෙන මෙන්න මේ අදුක්කම සුඛේඩ මාව තරකල්ලා හිර කළා. අන්නේ හිර කිරිල්ල මට පෙන්눔 කරන්නේ කොහෙන්ද? මට පෙන්눔 කරන්නේ එකක් දාලා. එකක් දාලා ඒක තමයි භාවනා වෙලාදී අවු වෙන්නේ නැත්. අන්න අර මහත්ය කියන මොකද? ඒකත් මානසිකාරය. ඒකත් දැනගත්තේ මානසිකාරය. ඒකත් මානසිකාරයක්. ඒකත් දැනගත්තේ මානසිකාරය. මම විදර්ශනා කරා. මම විදර්ශනා කරා. අනිත් මහත්ය මොකද්ද කියන්නේ? අනිත් මහත්ය මොකද්ද කියන්නේ? දැනීම තියෙනවා. දැනීමක් හැබැයි කොහොමද දැනෙන්නේ කියලා මම දන්නේ නැහැ. දැනීමක් තියෙනවා. දැනෙන්නේ කොහොමද කියලා මම දන්නේ නැහැ. මාළු නැ නැති බව කොහොමද දන්නේ කියලා දන්නේ නැහැ. මාළු නැති බව නම් දන්නවා. මාළු නැති බව නම් දන්නේ. ඊක දැනීම නැති බව නම් දන්නේ. මේකද කාය සංස්කාර. මේකද කාය සංස්කාර. මේකද කාය සංස්කාර. කාය සංස්කාර මේකද කියලා දන්නේ. මේකමද කියලා දන්නේ නැහැ. අන්න අර නෝන කෙනෙක්ගේ කතාව. උන්න එක එක්කෙනාගේ එක එක තැන් වල දාලා බලාගන්න. තම තමන් තම තමන්ට දැන් මේ තොප්පි ටික දාගන්න. හරියටම තමන්ගේ මට්ටමටම ඇති. පොඩ්ඩක්වත් දශමයක්වත් වෙනස් වෙලා නැතුව ඇති. තදත් නැතුව ඇති, බුරුලුත් නැතුව ඇති. උළඟට ගලා ගහගෙන යන්නේකුත් නැහැ, හැබැයි ඔළුව රිදෙන්නේකුත් නැහැ. හරියටම ඇති ෆිට වෙලා. ඔළුවේ හැඩයටම. ඔළුවේ හැඩයටම ඇති. තොප්පි ටික හරියටම දාගන්න. දාගෙන දැන් බලන්න මොනවද මේ හාමුදුරුව අද මේ කිව්වේ? මම ගැනම කියලා. මම ගැනම කියලා. එයි මම ගැන විතර බණ කිව්වේ. මේ හාමුදුරුවන්ට මාව කොච්චර වටිනවද කියලා බලන්න. මේ හාමුදුරුවන්ට මොනතරම් මාව වටිනවද? මේ පෑ 24 මම ගැන කල්පනා කරගෙන ඉඳලා මේ ඔක්කොම තොරතුරුත් හොයලා කායෙන් හරි කතා බහ කළා මොනවා හරි තොරතුරු අරගෙන මම ගැනම බණ කියනවනේ. මම කොච්චරකල් භාවනා කරාද? මම සෝවාන් වෙලා කොච්චරකල්ද? අනාගාමී වෙලා කොච්චරකල්ද? කොයි ආකාරයෙන්ද කරේ? මේ ඔක්කොම ටික හොයාගෙන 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 දැන් කියනවනේ හරියටම. අන්න මේ පේන කියන දන්න මෙයා. ශාස්ත්‍ර කියන දන්න. අන්දහම් බලන්න දන්න. නැකත් බලන්න දන්න. හැබැයි ඒ වගේම මේ අය මේකෙන් පස්සේ යන්නේ කොහෙද කියලා කියනත් දන්නවා. ඒකත් මේ හැමදෙර දන්නවනේ. 60,000කටයි යන්නේ. අන්නේ නෝනට මේ බණ ඇඬු ගියයි 60,000 කල්ප. බුදුම්මේ මොනතරම් ජොලියක් තියෙද? කල්ප 60,000 කිටියම මොනතරම් ජොලියක් තිබේද? මේ ලෝකේ මුකුත් නොදැන මේ අස්කන්නාස අතපය මුකුත් නැතුව මෙන්න මේ කබලින්කා ආහාරයෙන් යැපෙන්නා වූ මේ රූපයක් නැතුව මෙන්න මේ සලායතන වලින් මේ එකම එක සලායතනයක් විතරක් තියාගෙන මේ මනස කියන එක තුළ කල්ප 60,000 ජීවත් වෙනවා කියන බිනදුනි මොන්නතරන් සොමියක් තියේද? මොන්නතරන් සොමියක් ජොලියක් තියේද? හැබැයි 60,000 ඉවර වෙනවයි කියන එක නම් ඔන්න ඔය සොමියට බලපාන්නේ නැහැ. 60,000 ඉවර වෙනවයි කියන එක නම් කවදා හරි දවසක වෙච්ච දවසට 60,000 වගේ නෙමෙයි කල්ප. හැබැයි තවත් කල්ප අනන්ත සංඛ්‍යාවකට දැන් අන්න අවිචි මහ නරකාදී ගින්නි කඳන් යකඩ බෝල කන්න සිද්ධ වෙන්න දවසට. මොකද දුන්නා වූ සමස්ත දානෙම ප්‍රතිඵල ඉවරයි. කල්ප 60,000 පින්දුන් මේ ඉතුරු වෙලා තියෙදි. කල්ප 60,000 සැපවින්දනම් මේවයි මොනවද ඉතුරු වෙලා තියෙන්නේ? අන්න කල්ප 60,000ක් සැප විඳලා තන අර විදියට හැබැයි ආයි ඇවිල්ලා අවීචි මහ නරකාදීදී කාගෙන්ද බණහ? බුදුහාමුදුරු ඉඳීද? මෛත්‍රී බුදුහාමුදුරු ඉඳීවිද? එහෙනම් ආයි එතන ඉඳලා ආයි මදුරු වගේ පිටරේට ගිහිල්ලා මදුරු වෙච්ච දවසට අන්න බණ කියන්න මදුරු බුදුහාමුදුරු හිටීද? මේ හාමුදුරු නම් තින් මදුරුවන්ට තමයි බණ කියන්නේ. මෙතන ඉන්න මදුරු දෙතුන් දෙනා නම් බණ අහගන්න.
මේ හාමුදුරුවන්ට කරදර නොකරමු. අන්න අන්න මදුරුවන්ගේ බඩට ගිහිල්ලා මැස්සගේ බඩට ගිහිල්ලා එහෙම නැත්නම් මේ ඕපපාතික පණුවෙක් වෙලා කාගෙන්ද බණ ආයි බණ අහලා ආයි කොහෙන් හරි ආයි මේකෙන් ගොඩ යන්න ආයි දානි දෙන්න පටන් ගන්න නම් ආයි සිල් රැකීම පටන් ගන්න නම් භාවනාව පටන් ගන්න නම් ඉන්න වෙනව කොහෙද මනුස්සාත්මක ආයි හමු වෙන්න වෙනව කවුද බුදු කෙනෙක් ඉනං අන්න බුද්ධෝත්පාද කාලයක් හමු වෙලා ආයි මේ වැඩේ පටන් අරගෙන ඔන්න එතන ඉඳලා දීගෙන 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 දීලා දානෙ දෙන්න වෙනව මොකටද වේපුල්ල පර්වතේ තරමට සිල් රකින්න වෙනව මොකටද වේපුල්ල පර්වතේ වහන තරමට සිල් රැදී අඳින්න වෙනව වේපුල්ල පර්වතේ වහන තරමට සිවුරු අඳින්න වෙනවා අන්න ඒ ටිකට සුසුම් තිබුණාට පස්සේ අන්න ආයි පාරක් ගෞතම බුදුහාමුදුරුවෝ කෙනෙක් හම්බු වේ ආයි පාරක් ගෞතම බුදුහාමුදුරුවෝ කෙනෙක් හම්බු වේවි හම්බු වෙලා අන්න එදාට මේ වගේ බණකුත් ඇහි එදාට මේ වගේ බණකුත් ඇවිලා එදාටත් හැබැයි කල්ප 60000 නෙමෙයි කල්ප 84000කට යන එක හොඳයි කියලා මෙන්න මේ වැඩිපුරම හිටියේ 60000යි ඉනං 60000ට ආපු චේතනාව 84000ට ගියොත් කොහොමද කියලා අන්න එදාට ඒ චේතනාවත් පහළ වෙයි. ඒකත් දැනගනේවි අන්න එදාට ඒ සැලසුම් කළා අන්නර නෝන කියන වගේ කොහොමද මේ බබා දාලයන්නේ තාම පුංචිනි. අපි දෙන්නම මහත්යත් බා මේ බනහනවනේ. අපි දෙන්නම නැතුනොත් කොහොමද මේ පොඩි දරුවා ඉන්නේ? දැන් මේ පොඩි දරුවා මැරෙන දරුවෙක් නෙමෙයි මමත් මැරෙන්නේ නෑ. ඉනං පොඩි දරුවා නොමැරෙනකන් මමත් නොමැරි ඉන්න ඕන ඉන්නනම් පොඩි දරුවත් කොහොම හරි සැලසුම හදාගෙන ඒවි 60000ට කල්ප වලට මම කල්ප 60000ට ගිහිල්ලා එතන ඉන්නවා මෙන්න ආලාර කාලාම ගිය තැන මෙන්න මේ නෝනා යන්න සැලසුම් කරන තැන අනිත් නෝනලා මහත්වරු තම තමන් කොතනද යන්න බලාගෙන ඉන්නේ කියලා තම තමන් තොප්පිය දාගෙන ඇවිල්ලා කමටහනක් දුන්නනම් අකමැත්තෙන් හරි ස්වාමීන් වහන්සේ මමත් මෙන්න මෙතන තමයි හදන්නේ කියලා අන්න එදාට තව තව උත්තර ලැබෙයි. එදාට තව තව උත්තර ලැබෙයි. මෙන්න මේ බණේ හැබැයි දැන් නම් ඉවර කරන්න බෑ මොකද ගොඩබිම පේනතෙක් මානේ හැබැයි බැහැ ගන්න තරම් නම් බෑ මොකද තවත් පුංචි ඔරුවක් අරගෙනයි බහින්න වෙන්නේ. මොකද මෙතන ඉඳලා ගොඩබිමන දිබෙන්නා වූ මේ මූදේ ගැඹුර මදි මේ නැවයන් ඉන්සා මේ මහ මූදේ ආවා වූ තෙල් නැවේ තෙල් ටික ගන්න නම් බෑ මොකද තෙල් ටික ගන්න මහ නැව නම් එන්න බෑ ගොඩබිම මේ වරායට වරායට එනකොට එතන තිබෙනා වූ ගැඹුරු මදි ඒ නිසා මෙන්න මේ බණේ මෙතනින් එහා ගොඩබිමට ගෙනියන්නම් තවත් පුංචි නැවකට නගින්න වෙනවා පුංචි නැවක් අද නම් පේන තෙක් මානක නෑ මොකද දැන් මේ නැවේ ගමන් කාලයත් අවසාන වෙලයි තියෙන්නේ විනාඩි 25ක කාලයක් ඔරලෝසුවට අනුව වැඩිපුර ගිහිල්ලා තියෙනවා හැබැයි බණ කියනකොට ආරම්භ වෙනකොට විනාඩි 10කට ආසන කාලේ ප්‍රමාදයක් තිබ්බාදත් හේතුඵල ධාම තුල දැන් සකස් වෙලා තියෙන ආකාරයට වගේ එක අන්නේ හරහා මේ පිනදුන්ට දැන් වෙනකොට විනාඩි 15කට වැඩි කාලයක් බණ ඇහිලා තියෙනවා පැයකුත් විනාඩි 15කට අධික කාලයක් ඇවුනා වූ බණේ තුල තිබෙන්නා වූ බණේ මොකද්ද කියලා පුදුමාකාර වෛරයකුත් අද ඇති වෙනවා ඇති ඒ වගේම හැබැයි යටින් පුංචි සියුම් රාගෙකුත් ඇති වෙනවා ඇති රාගෙකුත් ඇති වෙනවා ඇති මෙන්න මේ රාග ద్వේස දෙක තුල මොනතරම් මාරු වුණාද මේ වෙලාව කියලා දැනගන්න පුළුවන් වුණා එක චිත්තක්ෂණයක් ඒ වෙලාවේ සංසාරයෙන් ඈතර වෙවි නැත්නම් ඉතින් මෙන්න මේ දිව්‍ය ලෝකේ බ්‍රහ්ම ලෝකේ මේ අය යාවි ඒක වළක්වන්න ගෞතම බුදුහාමුදුරන්ටත් බෑ ඒක වළක්වන්න මෛත්‍රී බුදුහාමුදුරන්ටත් බෑ ඒක වළක්වන්න මේ හාමුදුරන්ටත් බෑ අවශ්‍යතාවයකුත් නෑ ඒ කාටවත් අන්න එනම් තමන් තමන්ට අවශ්‍ය තැන් වලට යන්න තමන්ගේ මේ කැමැත්ත හරහා ඡන්දය හරහා ඉරිදිපාද හැදෙන්න ඉඩ නොගී නොදී මේ කරන්නා වූ කාර්ය තුලින් මෙන්න මෙයා ඉන්න තැන් දැනගන්නයි මේ බණේ කියුනේ හැබැයි මේක අදාළ වෙන්නේ නෑ භාවනාව මෙතෙක් ආරම්භ කළා ඇති ආධුනික මට්ටමට හොඳට තේරුම් ගන්න මේ බණ ඇහෙන අය හොඳටම දැනට භාවනා කළා තමන්ගේ තුල තමා නුදෙනුවත්ව ಗುಣධර්ම වර්ධනේ වෙලා තියෙන අයටයි මේ බණේ කියවේ. ඒක නෑ අදාළ වෙන්නේ නෑ. එහෙම නැත්නම් ಗುಣධර්ම වර්ධනේ වෙලා නෑ ඉන්නේ මේ අර මෑණියන්ටත් ඒ වගේ තමයි.
මේක අදාළ වෙන්නේ මෑණියන්ටත් හරියටම තොප්පිය වැටිලා ඇති. හැබැයි මේ මෑණියොත් මෙවුන්ටත් බණ අහනවද නැද්ද? නැත්නම් ආයි ගිහිල්ලා අර සුදු රෙද්දක් එහෙම නැත්නම් පාට රෙද්දක් ඇඳගෙන ඉන්නවද ඊගදර කියන එකටත් තොරතුරක් නැහැ. ඒක වැඩි කාලයක් යන්නේ නැහැ පින්නතු. මේ භවයේදීත් අනන්ත සංසාරික කරපු දේ තමයි මේ මෑණියටත් කරන්න වෙන්නේ. මීට පෙර ඒ වගේ අය ඕන් තරම් ඉන්නවා මේ ලැයිස්තු තුළ. මේ අය දන්නවා එක එක්කෙනා එක එක තැනින් කොහෙටද යන්නේ කියලා. අන්නේ හරහා මේ සියලු පින්නතුන් තම තමන් වෙනුවෙන් කියුණා බණක් මේ තම තමන්ට අදාළයි. හැබැයි භාවනා කරපු අයට මේ අය මේනට මෙන්න මේ සීල යෝගාවචර මට්ටමට ළඟා වීමට සුදුසුකම් ලැබමින් ඉන්න කියන එකටයි මේ කියවෙන්නේ. ඒ අය වෙනුවෙන් හැබැයි බණ කියවෙන්නා වූ මේ දින හතරක් තිබුණා. හතරම කියුනේ විවිධාකාරයේ බණ විවිධ පැතිකඩ වලින්. හැබැයි ඒකේ අවසානයක් දකින්නම් තවත් දින තුනක් යාර ඉවසන්නේ සිද්ධ වෙනවා. මොකද අද දින මේ අදිසීල කණ්ඩායමේ පින්නතුන් පැමිණි විටයි නියමිත ඒ අයලා ස්වාමීන් වහන්සේ වැඩමගෙන ගියොත් අදහන් දෑවේදී මේ අයට හිට උදෑසන බණ ඇහෙන්නේ නැහැ. ඒ අයට ඇහෙන්නා වූ බණත් මේ අයට යම් කිසි ප්‍රමාණයට අදාළ වේවි. හැබැයි එතනට යන්න උත්සාහ කරන්න එපා. මේ අය මෙන්න මේ බණේ ඉදිරි දින තුන පාවිච්චි කරන්න නැවත වරක් සවුන්දට මේ අයට බණ ඇහෙන්නයි දැන්ට තිබෙන්නා වූ ප්‍රකට වීම ඒක වෙනවද නැද්ද කියලා මේ ස්වාමීන් වහන්සේගේ පාලනයක් නැහැ. මේ මොහොතේ ප්‍රකට වීමක් ඒකත් අර මාළු කන්න දැනගත්තා වගේ තමයි. බිත්තර නැති බව නොදැනගත්තා වගේ තමයි. ඒ නිසා මේ දන්න නුදන දේවල් අතර සා මේ පිළිඳුරු මේ දින හතර තිබුණා වූ බණේ අවුරුදු හතරකටත් ඇතු වී සංසාරයෙන් ඉතුරුනේ තවත් බණ අහන්න අවශ්‍ය වෙනිකුත් නැහැ. හැබැයි මේකට තමන්ගේ ඡන්දය ඇති වුණොතින් සංසාරයෙන් ඉතුරෙන්න මේ අහිලත වෙන්න බණ හොඳටම ප්‍රමාණවත් තවත් බණේ කියවෙන්නේ නැහැ. ඒ නිසා මේ අවස්ථාවේදී මේ සියලු පිළිඳුරු තේරුම් ගන්න මේ ධර්මයේ කියන්නේ තමන් හිතන එක නෙමෙයි ධර්මයේ තියෙන ඉඩාලයක වෙන තැනකයි. අන්න ඒකයි මේ හොයාගෙන යන්නේ. ඒ හොයාගෙන යාම සඳහා තම තමන්ගේ භාවනාවට අනුගත වෙන්න කායනුපස්සනාවට අනුගත වන්න භාවනා වෙන්න ඉඩාරින්න තමාඩු දිනවත් ඒතොර වැඩේ වේවි. වෙච්ච දවසට දැනගනේවි හේතුඵල සකස් විදාර. ඒ සඳහා තමන්ගේ කෙලෙස් සංසිඳෙන්න ඕන. කෙලෙස් සංසිඳන්නා වූ මාර්ගයේ මේ කාගේවත් වැඩි අඩුපාඩු නෙමෙයි. සියලු දෙනා තේරුම් ගන්න කවුරුත් වෙනින් ස්වාමීන් වහන්සේ පෞද්ගලිකව කතා කරා නෙමෙයි. මේ කතා කරේ පුදු ධර්මතාවයක් විතරයි. ඒ නිසා කවුරුත් පෞද්ගලිකවට වස්තුවක් කියුතු නෑ. ඒක තමයි හේතුඵල ධාම. ඒක තමයි අවිද්‍යාව. අන්නේ ආරා මේ පිණුන් සියලු දෙනාටම නිවන් සැප ලැබේවා. මම දැන් මෙතන මම දැන් මෙතන සියලු දෙනාටම තෙරුවන් සරණයි.